නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ගෞරවනීය ස්වාමීන් වහන්සේලා ඇතුළු මහා සංඝරත්නයේ අවසරයි. අපි අද මම හිතන්නේ මාස කිහිපයකට පස්සේ ආරම්භ කරනවා අපේ නවත්තපු තැන ඉඳලා. සමහරට බොහෝ දිනකට මතකත් නැතුව ඇති කරපු තැන්. අපි මේ වෙනකන් නාමය කියන පාඩම සම්බන්ධයෙන් රූපය අවසන් කරලා අපි කතා කරලා තව දීර්ඝව දේශනා 75ක් කරලා ඇති රූපේ සම්බන්ධයෙන්. මුලින්ම පරමාර්ථ සම්බන්ධයෙන් දේශනා 30ක් සිදු කරලා තිනවා. ඊළඟට නිකායන්තර මතික වශයෙන් රූපය මුල් කරගෙන දේශනා 10ක් කරලා ඇති. ඊට පස්සේ නාමයේ සම්බන්ධයෙන් මේ වෙනකන් දේශනා 35ක් කරලා තිනවා. ඒ මුල් 20 නාමයේ පළවෙනි කොටස ලෙස නම් කරලා ඇත්තේ. මුල් 20න් අපි සාකච්ඡා කරා නාමයේ විශේෂයෙන් චිත්තුප්පාදයේ පිළිබඳව දීර්ඝ විස්තරයක් සහ බටහිර දර්ශන හා සංසන්දනය කරලා නාමය කියන එක බුදුදහමේ කොහොමද විස්තර වෙන්නේ ඒක ලෝක දර්ශනයක බැලුවම කොයි වගේ තැනකද තියෙන්නේ කියන එක අපි සාකච්ඡා කරන්නට යෙදුණා. ඊළඟට නාමයේ දෙක මාතෘකාව යටතේ අපි එක එක නාම ධර්මයක් දීර්ඝව සාකච්ඡා කරන්න ආරම්භ කරා. අපි චිත්තය කියන මාතෘකාව කතා කරා. ඊළඟට ස්පර්ශය කියන චෛතසික ධර්මයක් අපි කතා කරලා ඉවර වුණා. මම නිකන් මතක් කරොත් එimhe චිත්තය කියලා කියන්නේ අරමුණක් අනිත් අරමුණු වලින් වෙන්කොට අවධානය දෙන බව. ඒක මානසික ක්‍රියාවක්. වෙන අරමුණින් වෙන් කරලා පිරිසිදු දැනගන්න බව. ඊළඟට ස්පර්ශය කියලා කියන්නේ එහෙම අරමුණක් පිරිසිදු දැනගන්නකොට ඒ අරමුණ හා කිට්ටුවෙන් සම්බන්ධ වෙන බව තමයි ස්පර්ශය කියලා කිව්වා. ස්පර්ශය නිසා තමයි අරමුණේ තියෙන විශේෂ ලක්ෂණ ආදිය චිත්තුප්පාදයට ප්‍රකට වෙන්නේ. ආරම්මන රසය, අරමුණේ තියෙන ආවේනික ගුණාංග මේ සියල්ල ප්‍රකට වෙන්නේ ස්පර්ශයෙන් ඒ කිට්ටු සම්බන්ධතාවය ඇති වුණාම. ඉතින් ස්පර්ශය තමයි චිත්තුප්පාදය අරමුණට ගොඩාක් ලං කරන්නේ. අපි ස්පර්ශය ගැන පැතිකඩ ගානකින් කතා කරානේ. අවසානයේදී මේ ස්පර්ශය සම්බන්ධයෙන් කෙටි විස්තරයකුත් දෙන්නට ඇති. ස්පර්ශය අරමුණේක ගැටෙන විදිහ, ස්පර්ශය විසින් අරමුණෙහි අරමුණු රසය මතු කරන බව නේද? ඊට පස්සේ ස්පර්ශයෙන් ස්පර්ශ වුණාම පුද්ගලයා අරමුණේක ස්පර්ශ වෙච්ච බව මේ වගේ පැතිකඩ ගානක් අපි කතා කරන්නට යෙදුණා. ඊළඟට අද තියෙන්නේ අපිට වේදනාව කියලා මාතෘකාවක්. ඒකත් වැදගත් චෛතසිකයක්. මම හිතන්නේ බොහෝ දෙනා අහලා තියෙන චෛතසිකයක්. ඉතින් මේ වේදනාව අර සුපුරුදු පරිදි ඒ පෙට්ටිය ඇතුලේ දාලා බොක්ස් එකේ වේදනාව ගැන දීලා ඇති. ඒකේ වේද කියලා කියන්නේ වේදනාව කෙටි වශයෙන් උඩින් 89ක් කියලා දක්වලා තියෙන සියලු සිත්වල යෙදෙන නිසා. සියලු සිත්වල මේ වේදනාව යෙදෙනවා. ඊට පස්සේ මේ වේදනාවත් සහිතව ඒ චෛතසික 52 ගැන දාලා තියෙන්නේ. වේදනාව ඒ කියන්නේ වේදනාවත් එක යෙදෙන විදිහ. ඊට පස්සේ කෘත්‍ය වශයෙන් ගත්තම කෘත්‍ය 14ම එක සිද්ධ කරනවා. ඊට පස්සේ හේතු වශයෙන් ගත්තම හේතු 6ත් සමග එක යෙදෙනවා. ඊළඟට එතන පොඩ්ඩක් ඒ පහ කැපෙන්නට ඕනේ. වේදනාවක් එක තව යෙදෙන්නේ නැහැ. ඒක ඇත්තටම ඉවත් වෙන්නට ඕනේ වැරදීමක්. වේදනා එතන ඉරක් එන්නට ඕනේ. වේදනා කීයක් සමග යෙදෙනවද කියන එක. වේදනා කීයක් සමග යෙදෙනවද කියන එක. ඊට පස්සේ ධානාංග වශයෙන් ගත්තම එතනත් පොඩි මේකක් තියෙන ඒක විතක්කය, ਵਿਚාරය, ප්‍රීතිය, ඒකාග්‍රතාව කියන 4 කියලා ඉන්න ඕනේ. ධානාංග 4ක් වෙන්නට ඕනේ එතන. ධානාංග 4යි මාර්ගාංග 12යි. ඒතර මොනවද මේ ධානාංග සමගදී මාර්ගාංග සමගදී මේ අපි ඉදිරියේදී කතා කරනවා. ඒ අර සියල්ල පහසුවෙන් මතක තබා ගැනීම පහසුව සඳහා තමයි ඔය වගේ කාඩ් එකක් වගේ හදලා තියෙන්නේ. ඒක අපි ඉස්සරහට පහසු වෙයි. ඔය පාඩම් කරගෙන යනකොට ඔය කාඩ් එක දිහා බලලා සම්පූර්ණයෙන් එක චෛතසික ධර්මයක් ගැන නාම ධර්මයක් ගැන අවබෝධයක් ඇති කරගන්න පුළුවන් වෙයි. ඇත්තට මේක 51 වෙන්නට ඕනේ උඩ එක වේදනාව 51 කියලා දාගන්න. ඒක චෛතසික 51ක් සමග දෙනවා. සිත තමයි චෛතසික 52 සමග දෙන්නේ. මේක 51යි. ඉතින් අපි වේදනාව කියන මාතෘකාව දීර්ඝ මාතෘකාවක් අද අපි විශේෂයෙන් කතා කරන්නේ වේදනාවේ ලක්ෂණය සහ
රසය කෘත්‍ය රසය සම්බන්ධයෙන් ඊට අමතරව මේ ලක්ෂණය ගැන කතා කරනකොට අපි දාර්ශනිකව පැතිකඩ ගානකින් ඉගෙන බලන්නට උනන්දු වෙනවා. අපි සිහිපත් කරගත්තොත් මෙතෙක් වෙලා ඒ කියන්නේ කතා කරපු කරුණු අනුව බැලුවම අපි දන්නවා චිත්තුප්පාදයක් ගත්තා. ඒ චිත්තුප්පාදයේ චිත්තය තියෙනවා. චිත්තය තමයි අරමුණක් අනිත් අරමුණු වලින් වෙන්කොට අරගන්නේ. ඊට පස්සේ ස්පර්ශය. ඒ ස්පර්ශයේ විසින් ඒ අරමුණට බොහොම කිට්ටු වෙලා අරමුණ එක්ක හොඳ සම්බන්ධතාවයක් ඇති කරගන්නවා. ඊට අපි කතා කරන්නේ වේදනාව. දැන් උපමා මතක ඇති දොඩම් ගෙඩියක් අතින් අරගෙන මිරිකනකොට ඒ යුෂය මතුවන්නා වගේ ස්පර්ශයෙන් අරමුණ හොඳින් ස්පර්ශ වෙනකොට අරමුණ එක්ක හොඳ සම්බන්ධතාවයක් ඇති වෙනකොට මොකද වුනේ අරමුණෙහි තියෙන රසයක් මතුවලා ඉන්නට පටන් ගන්නවා. අර සෑම අරමුණකම ඒ වගේ ආරම්මන රසය කියලා දෙයක් තියෙනවා. දැන් උදාහරණයකට අපි මෙහෙමනේ අපි යන්නේ චිත්තුප්පාදය මේක ආරම්මණය. මේ ආරම්මණය ගන්න ආකාරයක් තිබුණා. අපි ඒකට කො මතක ඇති චිත්ත නිමිත්ත කියලා. අමතක නම් ඒ පාඩම් මූලය බලන්නට වෙනවා. මෙතන චිත්ත නිමිත්ත. එතකොට මේකේ තියෙන මේ චිත්තුප්පාදයේ තියෙන චිත්තය මේක වෙන්කට ගත්තා අරමුණ වෙන් කළා අරගත්තා. ඊළඟට ස්පර්ශය කියන ධර්මය නිසා මෙතන හොඳ සම්බන්ධතාවයක් ඇති වුණා. මේ දෙක හොඳට සම්බන්ධ වුණා. අරමුණ හොඳින් ස්පර්ශ වුණා. එතකොට මොකද වෙන්නේ? මේ ආරම්මණයෙහි තියෙනවා ආරම්මන රසය කියලා ගතියක්. ආරම්මන රසය. මම මේක ගැන දීර්ඝව කතා කරන්න යන්නේ නැහැ. මේක ආරම්මණය කියන පාඩමේදී විස්තර වශයෙන් කතා කරනවා. මේ ආරම්මන රසය කොහොමද විස්තර වෙලා තියෙන්නේ ඒ ග්‍රන්ථවල කියලා. මේකෙන් අපිට කියන්නට ඕනේ මේක හිතන්න අරමුණ තුල තියෙන ගුණයක් ලෙස මේ ආරම්මන රසය කියලා කියන්නේ. ඒක අරමුණ සතු ගුණාංගයක්. හැබැයි ඒක ඒ වගේම අරමුණෙන් තොරව ලැබෙන්නේත් නැහැ. හැබැයි ඒක අරමුණ නෙවෙයි. අරමුණේ තියෙන එක්තරා ගුණයක්. දැන් කෙනෙක්ට හිතන්න පුළුවන් අරමුණමද අරමුණු රසය. සමහර ටීකාවල ආරම්මන මේවා ආරම්මන රසං කියලා දක්වලා තියෙනවා. ආරම්මන රසෝ. ආරම්මන මේවා ආරම්මන රසෝ. මණි මංජුසා ටීකාවේ. හැබැයි අපිට හම්බෙන්නේ තවත් ග්‍රන්ථවලදී ආරම්මනස්ස රසෝ ආරම්මන රසෝ. ආරම්මනයාගේ රසය ආරම්මන රසයයි. ඒක ආරම්මන මේවා ආරම්මන රසෝ. ආරම්මනයේම ආරම්මන රසය කියලා දක්වන්නට හේතුවක් තියෙනවා. දැන් උදාහරණයකට ඒකට හේතුව තමයි ඒක හරියට ප්‍රත්‍ය ශක්තිය වගේ. ප්‍රත්‍ය ශක්තිය ගත්තම ඒක ධර්මයේ සතු ගුණයක්. දැන් ඔය ගොඩක් අය මේ අභිධර්ම අපි දෙණිය අය සවනස්සේ පරිදි සමගුණන සහභාගී වෙනවා ඉගෙන ගන්න ඇති. ප්‍රත්‍ය සහ ප්‍රත්‍ය ශක්තිය කියන දෙකනේ. ඒක ප්‍රත්‍ය සතු ගුණයක්. ඒක හැබැයි ප්‍රත්‍යෙන් තොරව ලැබෙන්නේ නැහැ. ප්‍රත්‍යෙන් තොරව ප්‍රත්‍ය ශක්තිය පවතින අවස්ථා කීපයක් තියෙනවා. ඒ තමයි කර්ම ශක්තියනේ. කර්මය කරලා ඉවරුනාට පස්සේ ශක්තිය ඉතිරි වෙන අවස්ථාව. උපනිශ්‍රේ ශක්තිය, ආසේවන ශක්තිය, අනන්තර සමානන්තර ශක්තිය. මේ වගේ අවස්ථා කීපයක් හැර හැමතිස්සෙම වගේ ප්‍රත්‍ය තුල තමයි ප්‍රත්‍ය ශක්තිය තියෙන්නේ. මේ ආරම්මන රසය කියන එකත් ආරම්මනයේ සතු ගුණාංගයක්. මේ දෙක හැබැයි වෙන් කරන්නට බෑ අපිට. නමුත් ඒක එකම දෙයක් නෙවෙයි. ඒ වෙන් කරන්නට බැරි නිසා තමයි සමහර ආචාර්යවරු ආරම්මන මේව ආරම්මන රසෝ කියලා දක්වලා තියෙනවා. හැබැයි ඒක අපේ රේරුකාණේ ස්වාමීන් වහන්සේලා කියන විදිහට මූල ටීකාවේ දක්වන තොරතුරු අනුව ආරම්මනස්ස රසෝ ආරම්මන රසෝ. අරමුණේ රසය තමයි ආරම්මන. ඒක අරමුණේ සතු ගුණයක් මිසක් අරමුණම නෙවෙයි. 100%ක් ඩෙන්ටිකල් නෑ දෙක. ඉතින් ඒක තමයි අපි උදාහරණයක් දොඩම් ගෙඩිය තියෙන යුෂය වගේ. අතින් අරන් දොඩම් ගෙඩියේ මිරිකුවා මොකද වෙන්නේ? යුෂය මතුවෙනවා. ඒ වගේ මේ ස්පර්ශයෙන් මේ නිල් පාට රැන්දේ මං ස්පර්ශය ඒක මෙහෙම නෙවෙයි පහළ වෙන්නේ එක උපමාවට මේ දැනගන්න පහසු විස්තර කරන්න. ස්පර්ශය මේ අරමුණත් එක්ක සම්බන්ධතාවයේ ඇති වෙනකොට මොකද වෙන්නේ? මේ ආරම්මන රසය ප්‍රකට වෙනවා සිතට. ප්‍රකට වෙනවා. ඒ වෙලාවේදී වේදනාව කියන තවත් චෛතසික ධර්මයක් මේ ආරම්මන රසය විඳ ගන්නවා. වේදනාව මේක
විඳිනවා. විඳිනවා කියන්නේ ආරම්මන රසය දැනගන්නවා. සිතෙන් අරමුණ අනිත් අරමුණු වලින් වෙන්කොට හඳුනා ගන්නකොට වේදනාව ඒ අරමුණෙහි තියෙන ආරම්මන රසයට සංවේදී වෙනවා. ආරම්මන රසය විඳිනවා. වේදයති කියලා කියන්නේ විඳිනවා. නැත්තම් දැනගන්නවා කියලා කියන්න පුළුවන්. ඒක ඉදිරියේදී ඔය මේ හෑන්ඩ් අවුට් එකේම එක ඡේදයක මම දැක්වලා තියෙනවා. නොදැනගත් අරමුණු රසය ප්‍රකට කරන දේසත් වේදනාව කියලා කියනවා. පරමත්ත දීපිනේ නිර්වචනය. ඇයි මොකද ආරම්මන රසය දැන් මේකේ තිබුණා කියලා අපි දැනගත්තේ නැත්නම් අපි සංවේදී වුණේ නැත්නම් මේක වැඩක් නැහැ නේ. මේක අස්සේ තියෙන දෙයක්. අස්සේ හෝ ඒක සතුව තියෙන දෙයක්. මේක අපිට සංවේදී වුණේ වේදනාවේ මිදපු නිසා. ඒ නිසා වේදනාවෙන් අරමුණු රසය ප්‍රකට කරන ධර්මයක් ලෙස කියන්න පුළුවන්. ඒ අරමුණු රසය දැනගන්න ධර්මයක්. හැබැයි අරමුණු රසය සිතට ප්‍රකට කරේ කවුද? ස්පර්ශය. අරමුණු රසය අපිට ප්‍රකට වුණේ. ඒ කියන්නේ අපි ඒක දැනගත්තේ, විඳගත්තේ. ඒ දෙක තේරුම් ගන්න. මේ ස්පර්ශයෙන් ප්‍රකට කරනවා කියන්නේ මතු කරලා ගන්නවා. හැබැයි අපි දැන් මේක අපි උදාහරණයක් රූපයක් කියලා. මේක රූපයක්, මේක නාමයක් නේ. මේක නාම ධර්ම වලට යා රසයේ සංවේදී වුණේ කොහොමද කියලා හෙව්වොත් වේදනාව හරහා. වේදනාව හරහා. ඒ නිසා ඒක අපි දීර්ඝ වෙමු ඒ තේරවාද සම්ප්‍රදායන් වලට අනුව. ඉතින් අපි සරලව මට මේ කියන්නේ පළවෙනි ඡේදයෙන් මම 4:83 ඡේදයෙන් දක්වලා තියෙන්නේ. වේදනාව සිතෙන් අරමුණ දැනගන්නකොට වෙන් කළා ගන්නකොට ස්පර්ශය අරමුණ එක්ක සම්බන්ධ වෙනකොට වේදනාව අරමුණු රසයේ විඳිනවා. විඳ ගන්නවා කියන එකයි කියන්නේ. ඒතර ධර්ම තුනක කෘත්‍ය එක වෙලාවේ සිද්ධ වෙලා තියෙනවා. දැන් මේ තුන එකපාර වෙන්නේ. අරමුණු රසය දැනගනි අරමුණ දැනගනිමින්ම අරමුණ එක්ක සම්බන්ධ වෙමින්ම අරමුණු රසය විඳ ගැනීමක් සිද්ධ වෙනවා. ඒතර අපි මෙතනදී දල වශයෙන් දැනගන්න ඕනේ ආරම්මන රසය කියන මාතෘකාව. ආරම්මන රසය මම ඒක දීර්ඝව යන්නේ නැහැ. කෙටියෙන් පොඩි හැඳින්වීමක් ඒක ගැන කරනවා. ආරම්මන රසය. හරිනේ ආරම්මන රසය කියන මාතෘකාව. එතකොට අපි ඉස්සලම අරමුණු වර්ග අරමුණු කියන එක අරමුණු රසය නෙවෙයි අරමුණු රසය අනුසාරයෙන් අරමුණු රසය අනුව අරමුණු බෙදනවා අපි. අරමුණු රසය අනුව අරමුණු බෙදනවා. එතකොට ප්‍රධාන වශයෙන්ම අරමුණු බෙදෙන්නේ කොටස් දෙකකට. මොකද්ද? ඉෂ්ට අනිෂ්ට. එද ප්‍රධාන බෙදීම. ඉෂ්ට ආරම්මණය අනිෂ්ට ආරම්මණය. හරිනේ? ඉෂ්ට ආරම්මණය අනිෂ්ට ආරම්මණය. ඇයි ඒක එහෙම ගන්න හේතුව? දැන් විපාක සිත් ගත්තොත් මේක විශේෂයෙන්ම මේ කතා කරලා තියෙන්නේ සාමාන්‍යයෙන් රූප ධර්ම වලට. විශේෂයෙන්ම පංචාරම්මණයට තමයි කතා කරන්නේ. නමුත් හැම ධර්මයකම ඉෂ්ට අනිෂ්ට බව තියෙනවා. නිර්වාණය කියන එක අති ඉෂ්ට ආරම්මණය, ඉෂ්ට ආරම්මණය. ඒතකොට සාමාන්‍ය පොදුවේ මේක හැබැයි දැන් අහුවොත් එහෙම අහවල් සිත මොන අරමුණක්ද කියලා ඒක ඉතින් කුසල අකුසල වශයෙන් බෙදන්න වෙයි. මට ඒක ගැන ලොකු විස්තරයක් කරන්න තේරෙන්නේ නැහැ. හැම අරමුණක්ම කොහොමද ඉෂ්ට අනිෂ්ට වශයෙන් බෙදන්නේ කියලා අහුවොත් ඒක අපි උනත් හිර වෙන ප්‍රශ්නයක්. නමුත් පංචාරම්මණය ගත්තොත් පංචාරම්මණය ප්‍රධාන වශයෙන් බෙදෙන්නේ ඉෂ්ට අනිෂ්ට කියන ප්‍රධාන වශයෙන් අංග. ඒකට හේතුව මොකද්ද? දැන් අපි අභිධර්ම ක්‍රමයෙන් බැලුවොත් මොන පංචාරම්මණය ආවත් අරමුණු කරන්නේ චක්කු විඤ්ඤාණ දෙකකින්. අකුසල චක්කු විඤ්ඤාණ අරමුණු කරේ ඒක ඉෂ්ට ආරම්මණය. අනිෂ්ට ආරම්මණය. කුසල විපාක චක්කු විඤ්ඤාණ න අනිෂ්ට ආරම්මණය. ඒ නිසා සියලු අරමුණු කොටස් දෙකට බෙදෙනවා. එතකොට මේකේ අපි තව බෙදීමකට එනවා. මේ පළවෙනි බෙදීම. මේ තමයි ෆස්ට් ස්ටේජ් එක. දෙවෙනි බෙදීමකට නම් ඉෂ්ට ආරම්මණය දෙකට කඩනවා. මොකද්ද? අති ඉෂ්ට. ඉෂ්ට මධ්‍යස්ත. අති ඉෂ්ට ඉෂ්ට මධ්‍යස්ත. අනිෂ්ට එක අනිෂ්ට මධ්‍යස්ත අති අනිෂ්ට. හරිනේ? මේ බෙදීමට ආවේ කොහොමද අපි? මොකද්ද? මොන චිත්තේ පදනම් කරන්නේ? අපි දැන් මූලික දන්න අය දන්නවා සෝමනස්ස සම්තිරණය එනවනේ. සෝමනස්ස සම්තිරණයයි උපේක්ඛා සම්තිරණය අතර වෙනස කොහොමද දක්වලා තියෙන්නේ පොත්වල? අති ඉෂ්ට ආරම්මණයේදී සෝමනස්ස සම්තිරණයත් ඉෂ්ට මධ්‍යස්ථ ආරම්මණයේදී උපේක්ඛා සම්තිරණය. හරිනේ? එතකොට ඒකෙන් ගම්ම වෙනවා ඉෂ්ට ආරම්මණය කොටස් දෙකක් තියෙනවා. ඊට පස්සේ අනිෂ්ට ආරම්මණය ගැන කියද්දිත් අපි කතා කරනවා අති අනිෂ්ට ආරම්මණයකුයි අනිෂ්ට මධ්‍යස්ථ ආරම්මණයකුයි තියෙනවා. හැබැයි දෙකටම පහළ වෙන්නේ උපේක්ඛා සම්තිරණය.
ඒකට හේතුව ලෙස දක්වලා තියෙන්නේ දෝමනස්සය පහළ වෙන්න. ඒක මානසික හින්දා දෝමනස්සය පහළ වෙන්නට ඕනේ. හැබැයි දෝමනස්සය අභිධර්මයේ හැටියට කවදාවත් පටිගයෙන් තොරව පහළ වෙන්නේ නැහැ. පටිගයෙන් තොරව දෝමනස්සයක් පහළ වෙන්න බෑ. පටි අරමුණත් එක්ක ගැටීමක් තියෙනවනේ දෝමනස්සය පහළ වෙන්න. ඒ නිසා උපේක්ඛා දෝමනස සම්තිරණ මොකද සම්තිරණ විපාක හිතක්නේ. සම්තිරණ විපාක හිතක් හින්දා අකුසල ජෛතසිකය පටිගය හැමතිස්සෙම අකුසල ධර්මයක්. ඒක විපාක හිතක පහළ වෙන්නේ නැහැ. පටකයෙන් තොරව දෝමනස්සයක් පහළ වෙන්නේ නැති නිසා සම්තිරණ හිත දෝමනස්ස වෙන්නේ අති අනිෂ්ඨ ආරම්මණය ආවත්. එතකොට ඒ වාක්‍යයෙන් බෙදලා තියෙනවා අරමුණ කොටස් හතරකට. මොකද්ද? අති ඉෂ්ඨ, ඉෂ්ඨ මධ්‍යස්ථ, අනිෂ්ඨ, අති අනිෂ්ඨ, අනිෂ්ඨ මධ්‍යස්ථ කියලා. ඒතර මේක තා බෙදීම. ඊළඟට අපිට පැහැදිලියම බෙදීමක් හම්බ වෙනවා බුදුරජාණන් වහන්සේගේ සූත්‍ර අනුසාරයෙන් ධර්මානුසාරයෙන් තුනට බෙදලා. මොකද්ද? ඉෂ්ඨ, මධ්‍යස්ථ, අනිෂ්ඨ ආරම්මන. එතකොට බොහෝ දුරට මේක මම උපකල්පනය කරන්නේ නැතුව මේ බෙදීම අපිට එකපාර දැන හම්බ වෙන්නේ නැහැ. මධ්‍යස්ථ ආරම්මනේ ලෙස අරගෙන තියෙන බැලූ බැල්මට බොහෝ තැන්වලදී මේ ඉෂ්ඨ මධ්‍යස්ථ අනිෂ්ඨ ආරම්මන. ඒතර මේ අපිට මධ්‍යස්ථ අරමුණු කියලා ගන්නට පුළුවන්. අති ඉෂ්ඨේවා ඉෂ්ඨ ලෙස ගන්නටත් අති අනිෂ්ඨේවා අනිෂ්ඨ ලෙස ගන්නට. එතකොට සාමාන්‍යයෙන් මෙතන ඉෂ්ඨ මධ්‍යස්ථ තිබ්බ සමහර ඒවා ඉෂ්ඨ වෙන්නත් පුළුවන්. ඉෂ්ඨ අනිෂ්ඨ මධ්‍යස්ථ ඒවා අනිෂ්ඨ වෙන්නත් පුළුවන්. මේක හරියට බෝඩර් එක ගහගන්න අමාරුයි අපිට. නමුත් මේ බෙදීම් තුන අපිට හම්බ වෙනවා. රේරුකාණේ ස්වාමීන් වහන්සේගේ පොත කියවුවොත් වේදනාව බෙදලා තියෙන්නේ රසය ඉෂ්ඨ මධ්‍යස්ථ අනිෂ්ඨ ලෙස. ඒ තුනෙන් ගිහිල්ලා ඔබට කවදාවත් විස්තර කරගන්න අමාරුයි හරියට අකුසල විපාක නැත්නම් අහේතුක සිත්වල ආරම්මන ભેදේ. ඒක ඒකාන්තයෙන් ඉෂ්ඨ හෝ අනිෂ්ඨ ભેදයක් තියෙනවා. මධ්‍යස්ථ කියලා ભેදයක් නැහැ. මධ්‍යස්ථ ભેදයක් තිබුණා නම් හිතන්න ඉෂ්ඨ අනිෂ්ඨ නොවන මධ්‍යස්ථ අරමුණක් තිබුණා නම් රූපයක්. මේක අරමුණු කරන චක්කු විඤ්ඤාණය මොකක් වෙන්නට ඕනේ? එතන ගැටලුවක් තියෙනවනේ. ඉෂ්ඨත් නොවිච්ච අනිෂ්ඨත් නොවිච්ච හුදු තුන්වෙනි මධ්‍යස්ථ ආරම්මණයක් තිබුණා නම් මේක අරමුණු කරන චක්කු විඤ්ඤාණය කුසල විපාකද අකුසල විපාකද කියලා ප්‍රශ්නයක් එනවනේ. එහෙනම් මතයක් ගේන්න පුළුවන් මධ්‍යස්ථාර උපේක්ෂා වේදනාව සුඛෙහි සංග්‍රහ වන්නාසේ මධ්‍යස්ථාරමුණත් ඉෂ්ඨාරම්මනේ සංග්‍රහ කරා කියලා. නමුත් අපිට හම්බ වෙනවා අනිෂ්ඨ මධ්‍යස්ථාරමුණකුත් හම්බ. ඒ නිසා බැලු බැල්මට පේන්නේ ප්‍රධාන මූලික බෙදීම මේක. ඉෂ්ඨ සහ අනිෂ්ඨ ලෙස අරමුණ බෙදලා තියෙනවා. ඉෂ්ඨ සහ අනිෂ්ඨ ලෙස. නමුත් මධ්‍යස්ථ භාවයකුත් බොහෝ සිත්වල බොහෝ ධර්මවල තියෙනවා. ඒ නිසා මේ බෙදීමත් අපිට අමතක කරන්නට බෑ. මොකද බුදුරජාණන් වහන්සේගේ දේශනාවලත් තියෙනවා ඉෂ්ඨ දේ මධ්‍යස්ථ ලෙස නේද? අනිෂ්ඨ දේ ඉෂ්ඨ ලෙස අපිට ඕන විදිහට රහතන් වහන්සේ කෙනෙක්ට අරමුණක් දිහා බලන්නට පුළුවන්. ඉතින් මේ ආරම්මන රසය අනුව අරමුණු බෙදෙන ක්‍රම තුනක් අපිට ඒ තැන්වලදී ධර්මයේ හමු වෙනවා. ඒක අහේතුක සිත් ගැන කතා කරනකොට මේ සතර වැදෑරුම් බෙදය අපිට හොඳට හමු වෙනවා. ඒ ભેදය ගත්තම ඒක ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට කැඩෙනවා ඉෂ්ඨ අනිෂ්ඨ කියලා. ඒක අනුව තමයි කුසල විපාක අකුසල විපාක භව අරමුණු කරන සිතේ තීරණය වෙන්නේ. ඊළඟට ගැඹුරට ගියාම තමයි සම්තිර්ණ සිත් එහෙම සාකච්ඡා කරනකොට අති ඉෂ්ඨ ඉෂ්ඨ මධ්‍යස්ථ අනිෂ්ඨ මධ්‍යස්ථ අති අනිෂ්ඨ කියන බෙදීම් වෙන්නේ. ඊළඟට ජෙනරලි නැත්තම් පොදුවේ කතා කරනකොට අපිට ඉෂ්ඨ මධ්‍යස්ථ අනිෂ්ඨ අරමුණු හැමෝම සාමාන්‍යයෙන් කියනවා ඉෂ්ඨාරම්මන රසයේ විඳින සිත සෝමනස්ස සහගතයි. නැත්නම් සුඛ සහගතයි. මධ්‍යස්ථාරම්මන රසයේ විඳින සිත උපේක්ඛා සහගතයි. අනිෂ්ඨාරම්මන රසයේ විඳින සිත දුක්ඛ සහගත හරි දෝමනස්ස සහගත හරි. එහෙම බෙදීමක් එනවනේ අපිට. ඒතර ඒ නිසා මේ බෙදීම් තුනම ඒ තැන්වල යොදලා තියෙනවා. අමාරු වෙන දේ තමයි මේ මධ්‍යස්ථාරම්මනේ හරියට ලොකේට් කරගන්න එක. මේක ඉෂ්ඨ මධ්‍යස්ථ අනිෂ්ඨාරම්මන විතරක්මද කියන ප්‍රශ්නේ අහුවොත් ඒකට පෞද්ගලිකව මට උත්තරයක් දෙන්න අමාරුයි. ගැන හිතන්නට වෙනවා. එතන මේ තමයි අරමුණු බෙදිච්ච ක්‍රමය. ඇයි මේ අරමුණක් ඉෂ්ඨ ලෙස හෝ අනිෂ්ඨ ලෙස හෝ අති අනිෂ්ඨ අෂ්ඨ මධ්‍යස්ථ හෝ කවර හෝ බෙදීමකට ලක් වෙන්නට හේතුව. ඒකට හේතුව තමයි ඒ අරමුණ තුල තියෙන එක්තරා සුවිශේෂී ගුණයක්.
සුවිශේෂී ගුණයක් තියෙනවා. ඒ ගුණය තමයි මේ බෙදීම ඇති කරවලා තියෙන්නේ. මේ බෙදීම ඇති කරවලා තියෙන්නේ. ඒතර කෙනෙක් අහන්නට පුළුවන් අරමුණක් ඉෂ්ට ලෙස හෝ අනිෂ්ට ලෙස සලකන්නේ අපේ කැමැත්ත අනුව විතරක් නෙවෙයිද කියලා කෙනෙක් ප්‍රශ්නයක් අහන්නට පුළුවන්. අපේ කැමැත්ත අනුව විතරක් නෙවෙයිද? ඒ කියන්නේ සමහරවිට අපි කැමති දේ වෙන කෙනෙක් අකමැති. අපි කැමති කෑම පිටරට කෙනෙක්ට අප්‍රසන්නයි. ඒ කට්ටිය කෑම අප්‍රසන්නයි. ඉතින් අපි බුරුම ගිය වෙලාව අපි හොඳටම දැක්කා. ඒ මිනිස්සු කැමති කෑම සමහරවිට අපිට කිට්ටු කරන්න බෑ. ඒ කට්ටිය ලංකාවට ආවම කියනවා අපේ කෑම හරි ගඳයි නැත්නම් අපේ කෑම හරි අප්‍රසන්නයි කියලා. අපි ප්‍රියටම කෑම. ඉතින් ඒ විදිහට ගත්තම මේ රුචි අරුචිකම් සත්‍යයන්ට වෙනස් වෙනවා. අභිධර්ම ක්‍රමයෙන් ගත්තම සාමාන්‍යයෙන් කියන්නේ විපාක සිත කියන එක අරමුණ තියෙන ආකාරයෙන්ම විදින සිතක්. අරමුණ තියෙන ආකාරයෙන් විදින සිත විපාක සිත. ඒ වගේම තව සිතක් තමයි රහතන් වහන්සේගේ ක්‍රියාසිත. ඔය වේදනා බෙහෙදය ගැන සාකච්ඡා කරද්දී කතා කරනවා ක්‍රියාසිත බොහෝ දුරට අරමුණ තියෙන ආකාරයෙන්ම ඒ වේදනා ඒ රසයට සංවේදී වෙනවා. ඊට ඉෂ්ඨාරම්මණයක සෝමනස්ස වෙනවා. අනිෂ්ඨාරම්මන මධ්‍යස්ථාරම්මන වලදී මධ්‍යස්ත වෙනවා. හැබැයි උනාසට පුළුවන් වසඟේ පවත්වන්නට. ඒක තදාරම්මන බේදීදී අපි ඉගෙන ගන්න එක. ක්‍රියාසිත බොහෝ දුරට තියෙන විදිහටමයි සංවේදී වෙන්නේ. හැබැයි විපාකස ඒක වෙනස් වෙන්නට පුළුවන් තනින් තැනට. විපාකසිත එහෙම නෙවෙයි. අරමුණේ තියෙන ගුණයටමයි සංවේදී වෙන්නේ. ඒ නිසා අපේ අර ප්‍රෙෆරන්සස් නැත්තම් අපේ කැමැත්ත අකමැත්ත කියන එක ජවන මට්ටමේදී සිද්ධ වෙන දෙයක්. ඒ කියන්නේ උදාහරණයකට අපි ගන්නවානේ. දැන් උදාහරණයකට අපි හිතමු පංචද්වාරාවජන චක්කු විඥාන සම්පටිච්ඡන සම්තීරණ වොත්තපන ජවන 7යි තදාලම්මන 2යි. මේකෙන් විපාක වෙන්නේ මේ තදාලම්මන 2යි චක්කු මේ ටිකින් ඉඳලා මේ ටිකනේ. එතකොට මේ කොටස් ටික විපාක. මේ ටික විපාක. එතකොට අපේ රුචි අරුචිකම් බලපාන්නේ මෙතන. එතකොට අතීෂ්ඨ ආරම්මණයක් වුණත් මෙතනදී අපිට දුක් වේදනාවක් හට ගන්න පුළුවන් අපි අකමැති නම්. හැබැයි විපාකයේ වශයෙන් ලැබිලා තියෙන්නේ ඒ වෙලාවේදී ඉෂ්ඨාරම්මණයක් ලැබිලා කුසල විපාක සිත් පහළ වෙලා අකුසල දෝමනස් සාගර සිත් යන්නට පුළුවන්. එහෙම හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ විදිහට ගත්තම අභිධර්මයේ හැටියට විපාක සිත සංවේදී වෙනවා අරමුණෙහි තියෙන සැබෑ ගුණයට. මේක සැබවින්ම අපි එදාට කතා කරනවා දීර්ඝව මේක සම්බන්ධයෙන් වාද විවාද දෙපැත්තට අරගෙන නිකන් පොදුවේ මම කිව්වොත් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා සූත්‍රවලදී රහතන් වහන්සේ නැත්නම් ආර්ය යෝගියෙක්ට ආර්යයන් වහන්සේ කෙනෙක්ට ඉන්ද්‍රිය සංවරය හොඳට පිළිපිටපු ආර්යයන් වහන්සේ කෙනෙක්ට අවශ්‍ය නම් ඉෂ්ඨ අරමුණ අනිෂ්ඨ ලෙස දකින්නට පුළුවන්. ඉෂ්ඨ අරමුණ අනිෂ්ඨ ලෙස දකින්නට පුළුවන්. මේ වාක්‍ය හොඳට ඇනලයිස් කරන්නකො. මේ වාක්‍යයෙන් ගම්ම වෙන දේ මොකද්ද? ඊළඟ උනාසයක් කියන අනිෂ්ඨ අරමුණ ඉෂ්ඨ ලෙස දකින්නට පුළුවන්. මේ වාක්‍ය දෙකෙන් කියවෙනවා නේද? බුදුරජාණන් වහන්සේගේ අදහසේ හැටියට සැබවින්ම අරමුණේ ඉෂ්ඨ බව අනිෂ්ඨ බව තිබිලා තියෙනවා. උනාසිට පුළුවන් ආරයන් වහන්සේට පුළුවන් ඕන්නම් ඒක අනිෂ්ඨ ලෙස හෝ ඉෂ්ඨ ලෙස දකින්නට. ඒ නිසා උන්වහන්සේගේ මේ වාක්‍යයේ මුලින්ම කියවෙන දේ තමයි අරමුණක ඉෂ්ඨ අනිෂ්ඨ භව කියලා දෙයක් ගැබ්බෙලා තියෙනවා. එහෙම නැතුව හුදු අරමුණ විතරයි අරමුණ දකිනාකාරයේ අනුව ඉෂ්ඨ අනිෂ්ඨ බෙහෙදේ ආවනම් උන්වහන්සේට කියන් තිබ්බා අරමුණු ඉෂ්ඨ ලෙස හෝ අනිෂ්ඨ ලෙස දකින්න තිබුණා කියලා. ඉෂ්ඨ අරමුණක් අනිෂ්ඨ ලෙස අනිෂ්ඨ අරමුණක් ඉෂ්ඨ ලෙස දකින්නවා කියන එකේ තේරුම උන්වහන්සේගේ අදහස උන්වහන්සේ ඉඳලා තියෙනවා අරමුණෙහි ඉෂ්ඨ අනිෂ්ඨ භව කියලා එකක් ස්වභාවයෙන්ම ඒ තුල තිබිලා තියෙනවා. එකෙන් ගම්ම වෙන්නේ ආරම්මන රසය අරමුණ තුල තිබෙන ගුණයක්. ඇයි අරමුණක් අපිට ඉෂ්ඨ ලෙස හෝ අනිෂ්ඨ ලෙස බෙදන්නට පුළුවන් වුනේ? පදනමක් තියෙන්නට ඕනේ. මේ අහවල් අරමුණ ඉෂ්ඨයි අහවල් අරමුණ අනිෂ්ඨයි කියලා. එහෙම කරන්නට පදනම තමයි අරමුණ සතු තිබිච්ච ගුණයක්. ඒක පරමාර්ථ ගුණයක්. ඒ පරමාර්ථ ධර්මයක් කියන්නේ අපි. පරමාර්ථ ගුණයක්. ඔය පරමාර්ථ කතාවේදී අපි ගත්ත නේද? පරමත්ත ජාතික අනුප්පන්න ධර්ම නේද? ප්‍රත්‍ය ශක්තිය එහෙම අරගත්තනේ. එතන මතක තියාගන්න මේ ආරම්මන රසය කියන එක අපි කතා කරන්නේ නැහැ ඒකෙත්.
ඒකත් අපි කතා කරේ නෑ ඒකේදවත්. ඒකත් පරමාර්ථ වශයෙන් විද්‍යමාන ගුණයක්. ඒක පරමාර්ථ chart එකට එන්නට ඕනේ කොහෙට හරි. මේ වගේ හැබැයි ඒක පරමාර්ථ ධර්මයක් නෙවෙයි. අරමුණ ඇතුලේ රූපය ඇතුලේ තව පරමාර්ථ ධර්මයක් නේ ආරම්මන රසය කියලා. ඒක පරමාර්ථ ධර්ම සුදු ගුණය. ඒක ලක්ෂණ වගේත් නෙවෙයි. ලක්ෂණය කියන එක පරමාර්ථ ධර්මයක් නෙවෙයිනේ. ඒක ධර්මතාවයක් නේ. අනිත්‍ය ලක්ෂණය, දුක්ඛ ලක්ෂණය, අනාත්ම ලක්ෂණය. මේක එහෙම නෙවෙයි. අරමුණ සතුව තියෙන ගුණයක්. අරමුණ සතුව තියෙන ගුණයක්. ඊළඟට දැන් ඒක තමයි මම 4:84 කියන ඡේදයේ කතා කරලා තියෙන්නේ. ඒක දිගටම බලන්න. දැන් සාමාන්‍යයෙන් අපි කියනවා ඉෂ්ඨාරම්මන. එතකොට අරමුණක් ඉෂ්ඨ ලෙස බෙදෙන්නටත් අනිෂ්ඨ ලෙස බෙදෙන්නටත් හේතුව තමයි ඉෂ්ඨාරම්මන රසය. ඒක අපි තව විදිහකට කිව්වොත් ආරම්මන රසය බෙදෙනවා කොටස් වලට. ඉෂ්ඨාරම්මන රසය, අනිෂ්ඨාරම්මන රසය, අර විදිහටම ඉෂ්ඨ මධ්‍යස්ථාරම්මන, අතිෂ්ඨාරම්මන රසය ආදී ලෙසට ඒක බෙදෙනවා. ඒ තුන්වෙනි බෙදීම තමයි ඉෂ්ඨාරම්මන රසය. ආරම්මන ඉෂ්ඨාරම්මනේ කියන්නේ රසය නිසා අරමුණ බෙදපු හැටි. ඉස්සල chart එකේ තිබුණේ. මේ තියෙන ආරම්මන රසය බෙදෙන හැටි. මධ්‍යස්ථාරම්මන රසය, අනිෂ්ඨාරම්මන රසය. සාමාන්‍යයෙන් ඉෂ්ඨාරම්මන රසය විඳින වේදනාවට කියනවා සුඛ වේදනාව කියලා. අරමුණේ ඇති සැබෑම ඉෂ්ඨාරම්මන රසය විඳින වේදනාවත් සුඛ වේදනාව. හැබැයි ඒ වගේ මතක තියාගන්න මූල ටීකාවේ නිර්වචනයක් එනවා. ඉෂ්ඨාරම්මන රසය හරි ආරම්මන රසය ඉෂ්ඨා ලෙස හෝ විඳින වේදනාව සුඛ වේදනාව. ඒ කියන්නේ සැබවින්ම ඉෂ්ඨාරම්මන රසය විඳින වේදනාවත් සුඛ වේදනාව. හැබැයි ඉෂ්ඨ නොවන ආරම්මන රසයක් ඉෂ්ඨාරම්මන රසයක් ලෙස විඳින වේදනාවත් සුඛ වේදනාව. ඒ කියන්නේ දැන් සමහර ලාවට අසුචි තියෙන සූකරයටනේ ඌරට ඒක අතිශයින්ම පිළිකුල් සහගතේ දුර්ගන්ධය ඒ සතාට ඊටාම ඉෂ්ඨාරම්මන ලෙස යාගේ ජවන සිතෙන් සලකනවා. ඒක ඉෂ්ඨ ලෙස විඳය. සැබවින්ම ඉෂ්ඨ නොවන ආරම්මන රසය ඉෂ්ඨ ලෙස විඳින වේදනාව හෝ සැබවින්ම ඉෂ්ඨාරම්මනය විඳින වේදනාව සුඛ වේදනාව. ඒ වගේ මධ්‍යස්ථ ආරම්මන රසය කොහොමද ගන්න ඕනේ අපි? අදුක්කම සුඛ කියලා. ඒක විඳින එක අදුක්කම සුඛ වේදනාව. සැබවින්ම මධ්‍යස්ථ ආරම්මන රසය විඳින වේදනාව හෝ මධ්‍යස්ථ නොවන ආරම්මන රසයක් මධ්‍යස්ථ ලෙස විඳින වේදනාව අදුක්කම සුඛ වේදනාව. ඊට පස්සේ අනිෂ්ඨාරම්මන රසය විඳින වේදනාව හෝ අනිෂ්ඨ නොවන ආරම්මන රසයක් අනිෂ්ඨ ආරම්මන රසයක් ලෙස විඳින වේදනාව දුක්ඛ වේදනාව. එතකොට මේ ආරම්මන රසය සහ වේදනාව අතර තියෙන මේ වේදනාව මේ ආරම්මන රසය ආරම්මන රසය අතර සම්බන්ධතාවය ඔහොමයි පොත්පත්වල දක්වලා තියෙන්නේ. හරි. ඊළඟට අපි යමු ඊළඟ මාතෘකාව. දැන් මෙතන අපි කියනවා වේදනාව ආරම්මන රසය විඳිනවා. වේදනාව විසින් ආරම්මන රසය දැනගනු ලබනවා. වේදනාව විසින් ආරම්මන රසය සත්වයාට ප්‍රකට කරනු ලබනවා. ඒක දැනගන්නවා. ඊළඟට අපි කියනවා මේ වේදනාව හැම සිතකම යෙදෙනවා. නේද? අපි කියවා ස්පර්ශය හැම සිතකම යෙදෙනවා. ඇයි ඒ? මතකද අර්ථ සාධක සිත් කියලා අපි කතා කරා. අර්ථ සාධක සිත් කියලා කියන්නේ හරියට අරමුණක් දැනගන්න, අරමුණක රස විඳින, අරමුණ හඳුනා ගන්න පුළුවන්, මොන හරි කෘත්‍යයක් කරන්න පුළුවන්, යම්කිසි කෘත්‍යයක් සම්පූර්ණ කරන්නට පුළුවන් සිත් වලට කියනවා අර්ථ සාධක සිත්. ඒතර අර්ථ සාධක වෙන්නට ඒක අමතක නම් මම ඒක ලියන්නම්. අර්ථ සාධක චිත්තෝපාද අර්ථ සාධක චිත්තෝත්පාද. ස්පර්ශය අනිවාර්යෙන් අවශ්‍ය වුණා අර්ථ සාධක චිත්තෝත්පාද පහළ වෙන්න. වේදනාව අත්‍යවශ්‍ය සාධකයක්ද? අර්ථ සාධක චිත්තෝත්පාද පහළ වෙන්න. වේදනාවෙන් මොකද? ස්පර්ශය පැහැදිලි. ස්පර්ශයෙන් කරේ අර වගේ වේදනාවාදී ධර්ම පහළ වෙන ඉඩ දීප එක.
වේදනාව එතකොට වේදනාව ඇයි අනිවාර්යයෙන්ම පහළ විය යුත්තේ හැම සිතකම කියලා ඇහුවොත් ස්පර්ශය නැත්තම් මොකක්වත් කරන්න බෑ මේ අරමුණ එක්ක. සිත නැත්තම් මොකක්ද ඒ කියන්නේ වැඩක් නෑ දැනගන්නට බෑ. ඇයි වේදනාව අනිවාර්යෙන් පහළ විය යුත්තේ? වේදනාවේ සැබවින්ම වේදනාවේ අවශ්‍යතාවය අපි කතා කරන්නට ඕනේ සංසාර ප්‍රවෘත්තියත් එක්ක අරගෙන. විශේෂයෙන්ම පටිච්චසමුප්පාදයේ තියෙනවා එක්තරා ලින්ක් එකක් කියන්නේ සම්බන්ධයක්. වේදනා පච්චය මොකද්ද? තණ්හා. වේදනාව නිසා තෘෂ්ණාව හට ගන්නවා. මේක ඊට වැදගත්. මේ වේදනාවේහි අර්ථ සාධක නැත වේදනා අත්‍යවශ්‍ය භාවය සෑම සයිතක් සමගම චිත්තෝදපාදයක් සමගම මේක යෙදිය යුතු බව අපි විස්තර කරන්නට ඕනේ මේ තෘෂ්ණාවේ බලපෑමත් එක්ක. මේකෙදි මම පොඩි විස්තරයක් කරනවා ටිකක් බුදුදහමේ තියෙන දාර්ශනික පැත්තක්. ඒ කියන්නේ දැන් අපි දන්නවා චිත්තුප්පාදය හටගෙන දැන් චිත්තුප්පාදයක් හටගෙන නිරුද්ධ වෙනවා ආය හටගෙන නිරුද්ධ වෙනවා මෙහෙ දිගින් දිගට පරම්පරා වශයෙන් මෙයා පවතිනවා. දවසක මේක මරණයටපත් වෙනවනේ. මරණය. නත්ති ජාතස අවරණං උපදින හැම සත්වයක්ම මරණයටපත් වෙනවා. මරණයටපත් වෙන්න හේතුව මොකද්ද? මේ උත්පත්තිය සිදු වුණේ කර්මයකින්. ඒ කර්මය කියන්නේ අනිත්‍ය දෙයක්, తాවකාලික දෙයක්. ඒ නිසා කර්ම ශක්තිය සීමා සහිතයි. අසීමාන්තික නැහැ. සීමා සහිත කර්ම ශක්තියකින් ඇති කරපු භවයක් අනන්තය දක්වා තියෙන්නට බෑ. නේද? කර්මය අපි දන්නවා ප්‍රායෝගිකව අපිට දෙනවා කර්මය අනිත්‍යයි. මොකද කර්මය කරා ඉවරයි. මල් පූජා කරනවා කියලා හැමතිස්සෙම මේ මල් පූජාව තියෙන්නේ නැහැ. ගත්තත් පූජා කරා ඉවරයි. ඒක අනිත්‍ය කර්මයක්. ධානයකට සමවදුණා, ධානයට සමවදුණා නැගිට්ටා. ඒ සිත නිරුද්ධ වුණා. ඒතකොට ඒක ප්‍රබල වෙන්නට පුළුවන්. නමුත් ඒක අනිත්‍යයි. తాවකාලිකයි. తాවකාලික කර්මයකින් රැස් වෙන ශක්තිය, හැකියාව, කැපැසිටිය අසීමාන්තික වෙන්නට බෑ. ඒකේ ලිමිට් එකක් තියෙන්න ඕනේ. එතකොට ඒ කර්මයක යම් කිසි ප්‍රමාණයක් තියෙනවා. හැකියාවක්. ඒ නිසා ඒකෙන් භවයක් ඇති කරා නම් ඒ භවය මේ සීමා සහිත කර්මයෙන් ඇති කරපු භවය අසීමාන්තික වෙන්නට බෑ. ඒක අනිවාර්යෙන් දවසක නිම විය යුතුයි. ඒ නිසා අනිවාර්යෙන් මැරෙන්නේ. මේ මරණයටපත් වෙනකොට අපේ චිත්ත සංතානයේ තියෙන හැකියාවන් ටික දුර්වල වෙනවා, වීක් වෙනවා. පල්ලෙහාට යනවා. ඒක ඕනම ඒක ප්‍රායෝගික දෙයක්. රූපකය දුර්වල වීම තුළ නාම කර්මයේ දැන් ඡය වේගන යනකොට මේක යටපත් වෙනවා, දුර්වල වෙනවා. මේක සාමාන්‍යයෙන් මරණයෙන් නතර විය යුතුයි. ඒක තමයි න්‍යාය. මේක නතර විය යුතුයි. ඉතින් රහතන් වහන්සේගේ මේක නතර වෙනවනේ මරණේ. දිග්ගැසෙන්නේ නැහැ. හැබැයි මේක ජව සම්පන්න කරලා බල සම්පන්න කරලා මේක උස්සලා ගන්නේ කවුද? මේක නැවත උස්සලා ගැනීමක් කරනවා. ඒ දේ කරන්නේ ධර්ම කිහිපයක්. ඒ තමයි ක්ලේශ සහ ඉදිරිපත් වෙච්ච කර්මය. කර්ම ක්ලේශ සම්බන්ධය. ඕක අපි විස්තර කරනවා අනන්තර ප්‍රත්‍ය ශක්තිය යටතේ. අනන්තර ප්‍රත්‍ය ශක්තිය යට. දැන් ප්‍රත්‍ය ඉගෙන ගත්තනේ සමහර අය. ඒකට තේරෙන්න මම විස්තර කරන්නම්. ඒක සමහර අයට නම් නොතේරෙනවා කමක් නැහැ. අනන්තර මතකද ඉගෙන ගන්න ඇති රහතන් වහන්සේගේ චුතිසිත අනන්තර ප්‍රත්‍ය වෙන්නේ නැහැ නේ. ඇයි කර්ම ක්ලේශ සිඳිච්ච సంతානයක අවසානයේ පහළ වෙන ඊටාම ශාන්ත සිතක් නිසා. ඒක නැහැ අර ජව සම්පන්න බව තව සිතකට ප්‍රත්‍ය වෙන්නට හැකියාව. ඒක ගම්ම වෙන්නේ මොකද්ද? අපේ චුතිසිත ඇයි ප්‍රතිසන්දි හිතක් ඇති කරවන්නට සමර්ථ වන්නේ? අපේ චිත්ත සංතානය රහතන් වහන්සේගේ චිත්ත සංතානය ඒක මරණාසන්නයේදී දුර්වල වෙන එක සාමාන්‍ය ස්වභාවයක් ඕන කෙනෙකුගේ චිත්ත සංතානය. රහතන් වහන්සේගේ ඒක නැවත උස්සලා ගන්නට කර්ම ශක්තියක් නැහැ. ක්ලේශ ශක්තියක් නැහැ. ඇයි කර්මය ඉදිරිපත් වෙන්න ඕනේ? කර්මය ඉදිරිපත් වෙලා මේක නග්ගලා තියෙනවා. ඇයි ඒ කර්ම ඉදිරිපත් වෙන්නේ? අවිද්‍යා තෘෂ්ණා දෙන්න නිසා. අවිද්‍යා තෘෂ්ණා විශේෂයෙන් තෘෂ්ණාව ඕනකම මරණාසන්නයේ ලැබිච්ච නිමිත්තට කැමැත්ත ඊළඟ භවයේ උපදින්නට තියෙන කැමැත්ත එයා අපි මරණ සංසාර ප්‍රවෘත්තිදී කතා කරන තෘෂ්ණා දෙකක් වැඩ කරනවා. නිමිත්ත කෙරෙහි තෘෂ්ණාව වැඩ කරනවා. භවයේ කෙරෙහි තෘෂ්ණාව අනුසේ වශයෙන් එතන වැඩ කරනවා. එතන මේ සියල්ල නිසා මේක මොනවද? බල ගැන්විලා ඉස්සෙනවා. මේකෙදී මේ ක්ලේශයන් අතර විශේෂයෙන්ම අවිද්‍යා තෘෂ්ණා කියන දෙන්න අතර මේකේ ලොකුවටම ඕනකම උනන්දුව ඇති කරවන්නේ කවුද?
තෘෂ්ණාව. තෘෂ්ණාව නිසානේ අපි හැම දෙයක්ම අර ඩ්‍රයිව් එකක් එන්නේ අපිට. කරන්න ඕනේ, කැමැත්ත එන්නේ. ඒකට හේතුව අවිද්‍යාව, සත්‍ය නොදැනීම. මේක හරි මූල වශයෙන් ගත්තම. නමුත් මෙයා තමයි ක්‍රියාසාධක. මේ තෘෂ්ණාව නිසා තමයි තෘෂ්ණාට අනුකූලව කර්ම ඉදිරිපත් වෙලා තියෙන්නේ. ඒ නිසා තමයි මතක තියාගන්න අවිද්‍යාව, තෘෂ්ණා, කර්ම කියන තුන් දෙනා අතරින් බුදුරජාණන් වහන්සේ දුක්ඛ සමුදය සත්‍ය ලෙස ගත්තේ තෘෂ්ණාව විතරයි. තෘෂ්ණාව තමයි මෙතන අපි කියන්නේ වැඩකාරය. වැඩකරු නැත්තම් බල සම්පන්න කෙනා තෘෂ්ණා රූපමාවක් දීලා තියෙන්නේ. ගාඩන් එකකනේ. හොඳ භූමියක් තියෙනවා. බීජ ටිකක් තියෙනවා. මේ ටික රෝපණය කරලා ගස් ටිකක් වවනවා මිනිස්සෙක්. මේ ගස් තමයි ප්‍රතිඵලය පංච උපාදානස්කන්ධය. මේ ගස් කාටද ආයිද? කාගේ නිර්මාණයක්ද කියලා අහුවොත් භූමියේ නිර්මාණයක්ද, බීජවල නිර්මාණයක්ද, උයන් පාලකයාගේ නිර්මාණයක්ද? ගස්. කොහොමද ව්‍යවහාරය? ලෝක ව්‍යවහාරය. උයන් පාලකයාගේනේ. මිනිහා තමයි මේකට පැල කරේ, වතුර දැම්මේ, බලාගත්තේ, රැක බලාගත්තේ. එයාට තමයි පළදාව ඕන උනේ. එයාට තමයි ගස් ටික වැවෙනවා දකින්න ඕන උනේ. එයාට තමයි උනන්දුව තිබුණේ. එයා තමයි ක්‍රියාසාධක කෙනා, ක්‍රියාශීලී කෙනා. ඒ නිසා අයිතිකරු ලෙස ගන්නේ උයන් පල්ලා. හැබැයි එයාට පුළුවන් ද බීජ නැතුව මේක ඇති කරන්න? එයාට පුළුවන් ද භූමියක් නැතුව ඇති කරන්න බෑ. ඒ නිසා ආසන්නව මේකේ ආසන්නම දැන් ගහ හටගත්තේ කොහෙන්ද කියලා අහුවොත් මිනිස්යාගෙන් හටගත්තේ නෑ. බීජ වලින් හටගත්තේ. ඒ නිසා ප්‍රතිසන්දී ආසන්නම කාරණාව කියලා අහුවොත් කියනෝනේ කර්මය. විපාක හිත ඇති උනේ කර්මය නිසා. පරම්පරාව වශයෙන් හොයාගෙන ගියොත් කවුද මේකේ මුල්ම හේතුව කියලා කියන්නේ? කවුද මුලින්ම වග කියන්න ඕනේ කියලා අහුවොත් මුල්ම හේතුව කියනවා නෙමෙයි. ඒකත් සංකතයක්. නමුත් පරම්පරාව හොයාගෙන ගියොත් කාටද මුල් තැන දෙන්න ඕනේ? මේ ඔක්කොම කරේ මේ පොළවක් පෘථුවියක් තිබ්බ හින්දානේ. බීජ ගැන කවර කතාවද? මිනිස්සෙක් ගැන කවර කතාවද? මේ ඔක්කොම තියෙන්නේ මිනිස්සුත් ජීවත් වෙන්නේ මේ පෘථුවිය තිබ්බ හින්දා. ඒ වගේ අවිද්‍යාව තියෙන නිසා තමයි තෘෂ්ණාවපව තියෙන්නේ. ඒ නිසා පරම්පරාව වශයෙන් ගියාම දේශනා පටන් ගන්න සුදුසුම අවිද්‍යාවෙන්. මූලයේ ලෙස දක්වන්නට සුදුසු අවිද්‍යාව. ඒ නිසා තමයි පටිච්චසමුප්පාදේ අවිද්‍යාවෙන් පටන් ගන්නේ. හැබැයි දුක්ඛ සමුදය වඩුවා කරන කෙනා ගහකාරක කියලා කිව්වේ කාටද? බුදුරජාණන් වහන්සේ. නේ අනේක ಜಾති සංසාරං සන්දාවිස්සං අනිබ්බිසං ගහකාරකං ගවේසන්තු. මේ වඩුවා කවුද? මේක නිර්මාණය කරන කෙනා කවුද? මොහු තමයි තෘෂ්ණාව. නේ හොඳ තෘෂ්ණාව. ඒවා අපි දන්නවනේ. නේද? අර නිදානාර්ථය, පලිබෝධාර්ථය, සංයෝගාර්ථය කියලා තියෙනවනේ සමුදය සත්‍යේ ලක්ෂණ ටික. එකක් තමයි මේක සමහර අය ඉගෙන ගන්න ඇති. මම හිතන්නේ අපේ විජිතානන්ද ආභිවංශ ස්වාමීන්ගේ පාඩමෙත් ඉගෙන ගන්න ඇති. අපේ උපසම ස්වාමීන්ගේ පාඩමෙත් ධම්මහදී විභංගයට ඉගෙන ගත්තා. මම දන්න තරමේ මේ ළඟදී. එතකොට එකක් තියෙනවා නේද? මේ භවය නාම රූප පරම්පරාව සිඳෙන්න දෙන්නේ නැතුව මරණින් මත්තේ මේක දිග්ගස්සන්නේ කවුද කියලා අහුවොත් සමුදය සත්‍යය. මේක දිග්ගස්සන්නේ සමුදය සත්‍යය. නිදානාර්ථය. මේක දිග්ගස්සනවා. එතන මතක තියාගන්නේ තෘෂ්ණාවේ තියෙන හේතු වෙන බව කතා කරන්නේ භවෙන් භවයට. මේ භවයේ භවයක් ඇතුලේ නෙමෙයි. භවයක් ඇතුලේ සිතක් හටගන්න ප්‍රධානම හේතු පූර්වසිත. එතන තෘෂ්ණාව තිබුණාද නැද්ද අදාළ නැහැ. රූප ටික පූර්ව රූපේ නැත්තම් කර්මය. ඒ නිසා මේක හට ගන්නවා. හැමතිස්සෙම මතක තියාගන්න සමුදය සත්‍ය යටතේ හේතුඵලයේ දක්වනකොට හේතුඵල හැමතිස්සෙම ක්‍රම දෙකකට ඉගෙන ගන්න. එක භවයක් ඇතුලේ තියෙන හේතුඵල භවයෙන් භවයට තියෙන හේතුඵල. කාංකා විතරණ විසුද්ධියේදී භවයෙන් භවයට තියෙන හේතුඵලයේ තේරුම් ගන්න ඕන. භවයේ ඇතුලේ තියෙන හේතුඵලයේ තේරුම් ගන්න පුළුවන්. හැබැයි එපමණකින් ඔබ හරියට තේරුම් ගත්ත නෙවෙයි හේතුඵලය. ඒ නිසා මේ තෘෂ්ණාව තමයි මෙයාව උස්සලා මේවා කරන්නේ ඉදිරියට ගන්නේ. මේ බල ගන්නවන්න ධර්ම තුන අතරින් තෘෂ්ණාව වැදගත්. අර්ජ් එක ඕනකම කැමැත්ත මේක තමයි මේ මොනවද චිත්තසංතානය ඔස්සවලා තබන බල ගන්නවන පණ ගන්නවන ධර්මය. දැන් බලන්න මේ තෘෂ්ණාවට අවශ්‍ය තෘෂ්ණාව තියෙන්නේ කවරක් නිසාද? තෘෂ්ණාව ඉතිරි වෙලා තියෙන්නේ කවරක් නිසාද? අවිද්‍යාව නිසා බව ඇත්ත. අවිද්‍යාව නිසා බව ඇත්ත. නමුත් මතක තියාගන්න මේ අවිද්‍යාව වුණා කියලා මේ සත්වයා මේ මහා අර කියන මරි මෝඩ සත්වෙක් නෙවෙයි. මම නික උදාහරණයකට කියන්න. ඇත්තටම මේ සසර ආස්වාදයක් තිබුණ නැතිනම්
බුදුරණාහිසාර කියනවා නේද සූත්‍රයක. මහණෙනි මේකේ ආස්වාදයක් තියෙනවා. ඒ නිසයි මේකට ඇලුනේ. නිස්සරණෙකුත් තියෙනවා. ආදීනවෙකුත් තියෙනවා. ආදීනවේ අසරණා ප්‍රබලයි. ඒ නිසා තමයි ඥානවත්තේට මේක ගැන කලකිරෙන්න පුළුවන්. මේක අතිශයින්ම ප්ලෙෂරබල් නං. ඉතින් කලකිරෙන එක මෝඩකමක්. කලකිරෙන මිනිස්සයා එක්කෝ මහා මෝඩයෙක් නැත්තම් පිස්සෙක්. අතිශයින්ම මේවන. ඒ නිසා ආදීනවෙක් තියෙනවා. ආදීනවෙක් ඥානවන්තයට මේක ගැන කලකිරෙන්න පුළුවන්. හැබැයි මේකේ ආස්වාදයක් තියෙනවා. නැත්තම් මේකට ඇලෙන්නේ නැහැ අපි. මේක ආස්වාදයක් තියෙනවා. මොකද්ද මේකේ ආස්වාදය? මොකද්ද මේ භවයේ තියෙන ප්‍රබලම ආස්වාදය? මේ තියෙන්නේ වේදනාව. මොන වේදනාවද? සුඛ වේදනාව. බැරි වෙලා හරි සුඛ වේදනාවක් තිබුණේ නැතිනම් හිතලා බලන්න. අපිට මේ තෘෂ්ණාව හටගනීද? හේතුවක් නැහෙනි. හේතුවක් නැහැ. තව එකක් තියෙනවා. මතකද? සුඛ වේදනාව විතරක් නෙවෙයි. සුඛ වේදනාව කෙරෙහි තියෙන අපේක්ෂාව. තා වැදගත් ඔය කරුණ. සුඛ වේදනාව සහ සුඛ වේදනා අපේක්ෂාව. දැන් බලන්න අවීචි මහා නරකයේ ඉපදිච්ච සත්වයෙක් ගැන. භවනිකාන්තික ලෝකයේ මුලදීම හට ගන්නවා, විටින් විට හට ගන්නවා. නමුත් මේ මිනිස්සයාට මේ සත්වයට මිනිස්සෙක් කියන්න බෑ. ඒ සත්වයට ඒකේ මහා දැඩි දුක විඳිනකොට ඔහුට එන අපේක්ෂාව මොකද්ද? මේකෙන් ගැලවෙන්නට ඕනේ. ඒක තව දාර්ශනික ප්‍රශ්නයක් මේක. මොකද්ද සුඛ වේදනාව කෙරෙහි අපේක්ෂාවක් එන්න තියෙන හේතුව? පළවෙනිම දේ සැප වේදනාවක් විඳලා තියෙන බව. මුලින්ම උපන්න වෙලාවෙ ඉඳලා දැඩි දුක් වේදනාවක් එනකොට දරුවෙට මම ගැන දිගටම කතා කරන්න යන්නේ නැහැ. දැඩි දුක් වේදනාවක නම් ඔන්න නිරේපදෙන සතෙක් වගේ දැඩිම දුක් වේදනාවක් නම් නැවත විඳින්නේ එක්ක කරුණු දෙකක්. එයාට ඒක සාමාන්‍යීකරණය වෙන්න ඉපේ. එයාට කවදාවත් සැපයක් දැන් උදාහරණ හිතන්න උපකල්පනයක් කරන්න. කවුරු හරි සත්වයක් උපන්න මොහොතේ පටන්ම දැඩි කර දුක විතරයි නම් විඳින්නේ සැපයක් ගැන අදහසක් නැතිනම් ඔහුට ඒක දුක වෙයිද? ඔහුට ඒක සාමාන්‍යීකරණය වෙයිද? අපි එහෙම දැකලා තියෙනවා සමහර දේවල් නේ. සමහර මිනිස්සු දැන් ඉන්න තැන් දැක්කම ඒක සාමාන්‍යීකරණය වෙලා. හැබැයි අපිට ගිහිල්ලා එතන ඉන්න බෑ. මොකද අපි ඊට වඩා හොඳ තැනක ජීවත් වෙලා ඉන්නවා. එයාට ඒක එච්චර ගැටලුවක් නේ. දැන් තිරිසන් සතාට තිරිසන් ලෝකේ අර ගොම කුරුමිනියනේ කතාවනේ. අර රජුරෝ බිසව මැරිලා ගොම කුරුමිනියක් වෙලා රජුරෝ ගාට මේ පරණ ස්වාමියාක මට යට වඩා මෙයා වදිනවා කියලා කිව්වා. සමහරට එයාට ඒක මේකේ වෙනස තේරෙන්නේ නැහැ. ඒ වගේ හිතන්න උපකල්පනය කරන්න බැරි වෙලාවට කාට හරි උපන් දවසේ ඉඳලා දුක් වේදනාව විතරක් නම් ආවේ. ඔහුට ඒක සාමාන්‍යීකරණය වෙයිද? ඔහු තාමත් ඒකෙන් මිදෙන්න පතයිද? මිදෙන්න පතයිද? මිදෙන්න පතනවා නම් ඒකෙන් කියවෙලා තිබෙනවා මේ දුකෙහි නැති බවක්. තවත් උඩට ගියොත් නැත්තම් දුකේ නැති බව නම් වූ සැපය අනේ මේ කරදරෙන් කවදානම් මිදෙම්ද කියන අපේක්ෂාව ඔහුට අවිලා තියෙනවා. ඒක ඉතා වැදගත්. අපේක්ෂාව. නිරේදී ඕක වෙන්නට අපිට උපකල්පන කීපයක් ගන්නට පුළුවන්. කලින් ජීවිතේ මතකයි නේ මන සත්‍යයට. ඒත් අනේ අරහම හිටපු කෙනෙක් නේ මම මේ විඳින්නේ. මම මේ අහවල් වැඩේ කරලා මේ විඳින්නේ කියන සිතුවිල්ල එන්න පුළුවන්. ඒකත් මතක නැතිනම් බැරි වෙලා හරි එයාට ඒක දාර්ශනික ප්‍රශ්නේ මම ඒක විදේශයට යන්නේ නැහැ. ඒක ගැන කතා කරන්න. නමුත් මම කියන්න හදන්නේ සසර කෙරෙහි තෘෂ්ණාව හට ගන්න තියෙන ප්‍රධානම දෙයක් තමයි මේ සුඛ වේදනාව, සැප වේදනාව. ඒ වගේම සැප වේදනාව කෙරෙහි අපේක්ෂාව. ඒ නිසා තමයි මතක තියාගන්න වේදනා පත්‍ය තණ්හා කියනකොට බුදුරජාණන් වහන්සේ සුඛ වේදනාව විතරක් නෙමෙයි ගත්තේ. වේදනා තුනම ගත්තා. උපේක්ෂා වේදනාව සුඛෙහි සංග්‍රහ කරා ශාන්ත ප්‍රණීත නිසා. දුක් වේදනාව ගැන කිව්වේ මොකද්ද අටුවාවේ? ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරේ දුක්ඛං දුක් විඳින කෙනා සුඛං පත්තේති. සැපයක් අපේක්ෂා කරනවා. සැපයක් අපේක්ෂා කරනවා. එතකොට ඒක තමයි දාර්ශනිකව හිතන්න කිව්වේ. කාට හරි දුක විතරම නම් අත්දකින්න උනේ සැපේ කෙරෙහි අපේක්ෂාව එන්නේ මොන පදනමෙන්ද? සැපයක් අත්විඳලා තිබිය යුතුයිද? නැත්නම් සැපයක් අත් නොවිඳපු කෙනාටත් අනේ මේක මහා කරදරයක් මේකෙන් මිදෙන්න ඕන කියන හැඟීම එනවද? ඒක ගැන මම උත්තරයක් දෙන්න යන්නේ. ඒක හිතන්නට කරුණක්. එතකොට මේ සියලු දේම පදනම තමයි මතක තියාගන්න මම නිතර කියන එකක්. මේ නාම රූප සන්තතිය හැදිලා තියෙන්නේ
දිග්ගැස්සෙන්න මිසක් නතර වෙන්න නෙවෙයි. දිග්ගැස්සෙන්න මිසක් නතර වෙන්න නෙවෙයි. මේ නාම රූප සංතතිය හිටි හැටි එක පාට ගිහිල්ලා අපේ කාර් එකේ තෙල් ඉවරලා නතර වෙනවා වගේ මේක නතර වෙලා නිවන් දකින්නවා කියලා එකක් නැහැ. එහෙම වෙනවනම් හොඳයි එක විදිහකට. නමුත් එහෙම වෙන්නේ නැහැ. මේක තියෙන්නෙම දිග්ගැස්සෙන්න. මේ මෙකැනිසම් එක හැදිලා තියෙන්නේ. මේ ධර්මතාවය වැඩ කරන්නේ දිග්ගැස්සෙන්න නතර වෙන්න නෙවෙයි. මේක හැදිලා තියෙන්නේ මේක දිගින් දිගට යන්න. ඒක තමයි මේකේ ඒක තමයි law of මොකද කියන්නේ අපි ඒක මේ destiny නේ මොකද necessity doctrine of necessity. ඒක මෙසේ හැදිලා තියෙන්නේ. මේක තමයි තියෙන ක්‍රමය. බුදුදහමේ හැටියට චිත්ත ප්‍රවාහය දිගින් දිගට යන්නයි සකස් වෙලා තියෙන්නේ. ඒ යන්න සකස් වෙච්ච තියෙන මෙකැනිසම් එක ක්‍රමවේදය තමයි සුඛ වේදනාව කියලා ධර්මයක් හට ගන්නවා මේ సంతානේ. සුඛ වේදනාවට අපේක්ෂාවකට ඉඩ තියෙනවා. ඒ නිසා ඒකට කැමති වෙන ඒක ප්‍රිය කරන බව කියන තෘෂ්ණාවක් මේකේ හට ගන්නවා. ඒකට හේතුව ඒක සැබවින්ම විමසලා බැලුවොත් ඒකේ ප්‍රශ්නයක් තියෙනවා සුඛ වේදනාව. ඒක ගැටලුවක් සංකත දුක තියෙනවා විපරිණාම දුක තියෙනවා. නමුත් බැලූ බැල්මට ආකර්ශනීයයි. අතිශයින්ම ආකර්ශනීයයි. ඒක මහා මෝඩකම කියන එක නෙවෙයි. ඒක තමයි ඒකේ හැටි. මේ සිස්ටම් එක හැදිලා තියෙන්නේ සුඛ වේදනාවට ඇලෙන්න, දුක්ඛ වේදනාව වෙනකොට සැපේ ප්‍රාර්ථනා කරන්න. ඒකේ ඇලිලා දිගින් දිගට යන්න. විශේෂම කෙනෙක් තමයි අතිශයින්ම ඥානවන්තයෙක් තමයි තේරුම් ගන්නේ. නෑ මෙතන ගැටලුවක් තියෙනවා. මේක රිවර්ස් කරන්නට ඕන, මේක නතර කරන්නට ඕන. ඒ තමයි සම්මා සම්බුදුවරයෙක් කියලා කියන්නේ. නැත්නම් පසේ බුදුවරයෙක් කියලා කියන්නේ. අපි ඔක්කොමට මේක ඇහිලා තමයි මේක තේරෙන්නේ. ඇත්ත තමයි මේ කියන කතාව. ඒ නිසා වේදනාව දැන් වෙනවා මම මාතෘකාවට. වේදනාව තිබිය යුතුමද? හැම සිතකම කියන ප්‍රශ්නේ ආවම වේදනාව තිබිය යුත්තේ ඇයි? වේදනාවක් තිබුණේ නැතිනම් මේ වින්දනයක් තිබුණේ නැතිනම් මේක හරි බෝරින් මේ සංසාරය. ඒ නිසා එහෙම තිබුණ නැත්නම් තෘෂ්ණාව හටගන්න. තෘෂ්ණාව හටගත්තේ නැත්නම් මේක දිග්ගැස්සෙන්නේ නැහැ. මේ සසර යන්නේ නැහැ. ඒ නිසා මුලින්ම හේතුව ඒකට විස්තර කරන්න බෑ අපිට. Doctrine of Necessity එකේ හැම එකකම ගිහලා අන්තිම තැනක් විස්තර කරන්න බැරි තැනක් එනවනේ. ඒ විස්තර කරන්න බැරි තැන තමයි ඇයි මේක දිග්ගැස්සෙන විදියට හැදුනේ කියලා. හොත් ඒකට උත්තර නැහැ. නිර්මාණවාදීත් ඇයි දෙයියෝ මැව්වේ කියලා හොත් උත්තරයක් නැහැ නේ. නිකන් ඉන්න බැරුව මැව්වද කියලා හොත් ඒකට උත්තර දෙන්න බෑ අපිට. ඇක්සිඩෙන්ටල් තියරි එකේ බිග් බෑන් එක ඇති වුණේ ඇයි කියලා හොත් උත්තරයක් නැහැ නේ ඒකට. ඇයි බිග් බෑන් එක ඇති වුණේ? ඇයි Doctrine of Necessity එකේ ඇයි මේක දිගින් දිගට යන්න හැදුනේ? ඒකට උත්තරයක් නැහැ. ඒක යන විදිහට තමයි තියෙන්නේ. ඒකට අවශ්‍ය තෘෂ්ණාව. තෘෂ්ණාව කර්ම ශක්තිය ආදින් තමයි මේක උස්සලා තියන්නේ. ඒකෙදි මේ ප්‍රබලම තෘෂ්ණාවට ආහාරය තමයි වේදනාව. ඒ වේදනාව තියෙනකොට තමයි තෘෂ්ණාව බල සම්පන්න වෙලා පවතින්නේ. ඒක අපි 4:88 කියන මේකෙදි මේකක් තියෙනවා. හරිනේ? ඉතින් මම කියවන්නම් මේ පාචේදී. ආරම්මන ග්‍රහණය අර්ථ සාධක වීමට වේදනාව අත්‍යවශ්‍ය සාධකයක් වන්නේ ඇයි? දෙය යන්න මෙහිදී විමසිය යුතු කරුණකි. සත්වයන්ගේ නාම රූප සංතතිය සකස් වී ඇත්තේ නොනැවති ඉදිරියට යන පරිදි. කිසිදු නාම රූප සංතතියක් හිටි ගමන් අතරමැග නතර නොවේ. නාම රූප සංතතිය නතර වනවා නම් නතර විය යුත්තේ මරණයෙන්නේ. නමුත් මරණයට පත්වන විට ශක්තියේ අපරහිනව පවතින අවිද්‍යා තෘෂ්ණා දෙකේ උපකාරයෙන් විපාක දීමට ඉදිරිපත් වී ඇති කර්ම ශක්තියේ බලපෑම හේතුවෙන් දුර්වල වී ඇති නාම රූප ප්‍රවාහය නැවත බලවත් වී චුතියට අනතුරු ප්‍රතිසන්දී සිදුවේ. මෙසේ නාම රූප සංතතිය භවයෙන් භවයට දිග්ගැසෙමින් ඉදිරියට පවතී. නාම රූප සංතතිය දිග්ගැසීමට ප්‍රධානතම හේතුව නම් තෘෂ්ණාවයි. එබැවින් තථාගතයන් වහන්සේ තෘෂ්ණාව දුක්ඛ සමුදය ආර්ය සත්‍ය ලෙස හඳුන්වන ලදී. තෘෂ්ණාව යනු භවයට ඇති කැමැත්තයි. නානා අරමුණු ගන්මින් ජීවත් වීමට ඇති කැමැත්තයි. මෙහිදී භවය කෙරෙහි ඇලීමට ඉෂ්ඨාරම්මන වලින් මහඟු දායකත්වයක් ලැබී ඇත. මහඟු දායකත්වයක් ලැබී ඇත. ඉෂ්ඨාරමුණක් යනු අරමුණු කිරීමේදී චිත්තුප්පාදයට සුවගෙන දෙන චිත්තුප්පාදයට හට ගැනීමට පහසු මිහිරි අරමුණු. හරි ප්ලසන්ට් ඒවා. අරමුණෙන් ඉෂ්ඨ විපාක අරමුණක් ඉෂ්ඨ වීමට ප්‍රධානතම හේතුව වෙත්තේ ඉෂ්ඨාරම්මන රසයයි. ඒ නිසානේ සත්‍ය භවයට ඇලෙන්නේ සසරේ ඉෂ්ඨාරමුණ ඇති බැවිනි. එසේත් නොමිතනවා ඉෂ්ඨාරම්මන කෙරෙහි අපේක්ෂාවක් වූ ඇති බැවිනි. නේ ඒ නිසානේ නිරේ ඉන්න සත්වයාට පවා තාම මේක තියෙයි. සහ ඒකේ තව ගැඹුරක් තියෙනවා. කොච්චර දුක් වේදනා ආවත් අභ්‍යන්තරයේ මේ භවයට කැමැත්ත කියලා එකක් තියෙනවා. ඒක තව මාතෘකාවක්. ඒ වේදනාවේ ප්‍රභේද තියෙනවා. අපි ඉස්සරහට කතා කරන්න. වේදනාවේදී අරමුණු වලට කැමැති බව, ජීවත් වෙන්නට කැමැති බව කියලා දෙකක් තියෙනවා.
ඒ භවයට කැමති භව. දැන් නිර්සත්වයා ගැනත් කියන්නේ මෙහෙමනේ ධර්මයේ. නිර්සත්වයා වුණත් මැරිලා මිනිස්සෙක් වෙන්න කැමති නෑ කවදාවත්. ඒ නිර්සත්ව භවෙන්ම තමයි සැපතනකට එන්න ඕනේ යාට. කවුරුත් කැමති නෑ මැරෙන්න. සබ්බේ තසන්ති දණ්ඩස්ස. සබ්බේ බායන්ති මච්චුනෝ කියලා කිව්වේ ඒකනේ. රහතන් වහන්සේ හර අනාගාමි හැර අනාගාමීන් වහන්සේගේ භව තෘෂ්ණාව තියෙන නිසා භවයට කැමැත්ත තියෙනවා. රහතන් වහන්සේට කිසිවක් නැති නිසා ඒ හැර අපි කියනවා සියලු සත්වෝ මරණයට බය නිර්සත්වය ඇතුළත්ව. ඒ සුඛයට අපේක්ෂාව. සහ ඒ වගේ මතක තියාගන්න අරමුණු වලට තියෙන ආස්වාදයේ වගේම මේ එක්සිස්ටන්ස් එකට භවයට තියෙන කැමැත්ත කියන එක තව එකක්. ඒක අපි ඉදිරියේදී විශේෂයෙන් කතා කරන්න බලමු. ඉෂ්ඨාරම්මන රසයක් ඔන්න මාතෘකා පොයින්ට් එකට එනවා අපි. ඉෂ්ඨාරම්මන රසයක් තිබුණද එම රසයට චිත්තුප්පාදයේ සංවේදී නොවුවහොත් එම රසයෙන් සත්වයාට ප්‍රයෝජනයක් නැහැ. දැන් කොයි හරි තැනක ඉෂ්ඨාරම්මනයක් තිබ්බා කියලා අපිට ප්‍රයෝජනයක් නැහැනේ අපි ඒක දැක්කේ නැත්තනේ. එතකොට අපි ළඟ තියෙන එකක් වුණත් අපි ඒක දැනගන්න විඳින්නේ නැත්තම් ප්‍රයෝජනයක් නැහැ. එහෙනම් මේ විඳින්නේ කවුරු නිසාද? වේදනාව නිසා. එබැවින් සසර සකස් වී ඇත්තේ ආරම්මන රසයට සංවේදී වන ලෙසට. ආරම්මන රසය දැනගන්න උන් නැත්තම් මේ සසර බහාර ප්‍රශ්නයක්. එහෙනම් මේක හරි බෝරින්. එහෙනම් මේක දිග්ගැස්සෙන්නේ නැහැ. එනම් චිත්තුප්පාදයක් සමග වේදනාව උපදින ආකාරයට තමයි මේක සකස් වෙලා තියෙන්නේ. මොකද ආරම්මන රසයට සංවේදී වෙනවා. එතකොට තෘෂ්ණාව ඇති වෙනවා. වේදනාව උපදින නිසා සත්‍ය චිත්තුප්පාදයෙන් ගනු ලබන අරමුණට සංවේදී වන අතර එම නිසා ඉෂ්ඨාරම්මනයට කැමති වීම සහ ඉෂ්ඨාරම්මන රසයේ බලාපොරොත්තු වීමද සිදුවේ. එසේ ඉෂ්ඨාරම්මන රසයට රුචි වීම තෘෂ්ණාවයි. මෙසේ වේදනාව නිසා තෘෂ්ණාව හටගනී. තෘෂ්ණාව නිසා නාම රූප සම්තතිය නොසිදී මරණයෙන් නොසිදී දිග්ගැසේ. ආරම්මන ග්‍රහණේ වේදනාව සමග යුක්ත වීම වශයෙන් අර්ථ සාධක නොවොත් එම දෙතුන් නැත්තම් සංසාරේ දිගින් දිගට නොපවතී. එබැවින් ආරම්මන ග්‍රහණය අර්ථ සාධක වීමට මොකද මේක දිගින් දිගට යන්නට ඕනි. වේදනාව අත්‍යවශ්‍ය සාධකයක. හැම ආරම්මන ග්‍රහණයක්ම ලෝකෝත්තර ආරම්මන ග්‍රහණ හැර මොකද මේක අනිත් පැත්තට පිහිනන එකක්. තෘෂ්ණාවට ප්‍රත්‍ය වීමට සුදුසු ලෙස හටගනී. ලෝකෝත්තරකේ වේදනාව තියෙනවා. වේදනාව නැතුව නෙවෙයි. හරිනේ? හැබැයි තෘෂ්ණාවට ප්‍රත්‍ය වෙනවා යා. තෘෂ්ණාවට ප්‍රත්‍ය වීමට සුදුසු පරිදි හටගනී. එබැවින් හැම ආරම්මන ග්‍රහණයක්ම වේදනාව හටගනී. මම ලෝකෝත්තරකෙත් ඒක හටගන්නට ඕනේ. මොකද එතනත් ඒ ආස්වාදයේ තියෙන්නට ඕනේ. මොකද ඒ මොනවද? ඒ ඵලසිත මේ මොනවද? මාර්ගසිත කියන එකත් ඊටාම උසස් ධර්ම. නමුත් ඒක සසරට මෙයා වෙන එකක් නෙවෙයි, ප්‍රත්‍ය වෙන එකක් නෙවෙයි. නමුත් අපිට ඒක කිරි අපේක්ෂාව හටගන්නවා. ඒකේ තියෙන ස්වභාවය, ඉෂ්ට භාවය ආදී නිසා. ප්‍රධාන වශයෙන් මේ වේදනාව හටගන්නට ප්‍රධානම හේතුව තමයි මේ සංසාරයේ දිග්ගැස්සෙන්නේ. වේදනාව තිබුණ නැතිනම් කියලා හිතන්න. මේ සසර මේ තරම් ආකර්ශනීය දෙයක් වෙන්නේ නෑ. මෙන්න මේකෙදි පැන නගින අවසාන විනාඩි 5 අපි තව ප්‍රශ්නයක්. මෙහිදී පැන නගින ගැටලුවක් නම් සමහරක් ආරම්මන ග්‍රහම සමග හටගන්නේ ඊට අමිහිරි වින්දනයන් දෙන දුක් වේදනා. ආම දරුණු දුක් වේදනා හට ගන්නවා. එසේ ඇති කල්හි එහෙම වෙනවා නම් ඉතින් සමහර අරමුණු එක්ක හටගන්නේ දුක් වේදනාවක්. ඉතින් දුක් වේදනාව එනකොට ප්‍රාර්ථනාව ඇති වෙන එක හරි. නමුත් දුක් වේදනාව සසර දිග්ගස්සන්න හේතුවක් නෙවෙයි. එපා වෙන්න හේතුවන්නේ දුක් වේදනාව කියන්නේ. එසේ ඇති කල්හි සසර දිග්ගැස්සීම සඳහා හැම ආරම්මන ග්‍රහණයක් සමගම වේදනාව පහළ වීමට අනිවාර්ය නොවීමයි. මෙම ගැටලුව විසඳිය යුත්තේ චිත්තුප්පාදවල ස්ථානය අනුව. මතක තියාගන්න. දැන් කෙනෙක් අහන්න පුළුවන් ස්වාමීන් වහන්සේ කිව්වා වේදනාව අත්‍යවශ්‍යයි මේ සංසාරේ දිග්ගැස්සෙන්න. හැබැයි අපි දන්නවා මේ සසර දිග්ගැස්සෙනවා. හැබැයි සමහර චිත්තුප්පාද එක්ක දුක් වේදනාව. ඒ නිසා ස්වාමීන් වහන්සේ වේදනාව අත්‍යවශ්‍ය බව ඇත්ත. හැබැයි වේදනාව හැම සිතක් සමගම පහළ වෙන්න ඕනේ කියලා එකක් නැහැනේ. කියලා කෙනෙක් තර්කයක් ගන්න පුළුවන්. සමහර ඒවල නොතිබිලා සමහර ඒවල තිබ්බනම් ඇතිනේ. ඒතර සර්වචිත්ත සාධාරණ උණේයි කියන ප්‍රශ්නේ එනවා. එතකොට මම කියන ස්ථාන අනුව චිත්තුප්පාදයක් සිත් හටගන්න ස්ථාන තියෙනවා. ස්ථාන 10ක් තියෙනවා. කෘත්‍ය නෙවෙයි මම මේ කියන්නේ ස්ථාන. ස්ථාන කියලා ගත්තම ආවර්ජන ස්ථානය කියලා එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා දෙපස් විඥානයේ හටගන්න ඒ විඥාන ස්ථානය. ඊට පස්සේ සම්පටිච්ඡන ස්ථානය, සම්තිරණ ස්ථානය, ජවන ස්ථානය ආදී ලෙසට පටිසන්ධි ස්ථානය, භවංග ස්ථානය කියලා ස්ථාන කීපයක් තියෙනවා. ඒ ස්ථාන ගත්තම මේ පහම එක තැනක් ලෙස අපි ගන්නවා. බලන්න මේ කිසිදු තැනක් නැහැ දුක් වේදනාව විතරක් හටගත යුතු කියලා. මේ ස්ථාන 10 දුක් වේදනාව පමණක් හටගත යුතු ස්ථානයක් නැහැ. ඒ නිසා පොදුවේ වේදනාව හැම ස්ථානයකම හට ගන්නවා.
මොකද හැම චිත්තුප්පාදයක්ම ප්‍රත්‍ය වෙනවා මේ සංසාර ගමනට. හැබැයි දුක් වේදනාව හටගන්නේ සමහර ස්ථාන වල උපේක්ෂා වේදනාව විතරයි ආවර්ජන ස්ථානේ. සමහර සම්පටිච්ඡන ස්ථානේ උපේක්ෂා වේදනාව විතරයි. ඒක වුණත් වෙන්නේ මතක තියාගන්න ප්‍රත්‍ය විකලත්වය නිසා. ප්‍රත්‍ය විකලත්වය කියලා කියන්නේ වෙන වෙන සාධකවල අඩුපාඩුකම් නිසා සුඛ වේදනාව හටගන්නේ නැති එක මිසක් අනිවාර්යයෙන්ම උපේක්ෂා වේදනාව මෙතන හටගත යුතුමයි කියලා න්‍යායක් නැහැ. අනිවාර්යයෙන්ම මෙතන සුඛ වේදනාව හටගත යුතු දුක් වේදනාව හටගත යුතු කියලා නියමයක් නැහැ. සංසාර ප්‍රවෘත්තිය බැලුවම නම් හටගන්න සුදුසු සුඛ වේදනාව හැමතැනම. මේක දිග්ගස්සන්න ඕනේ නම්. හැබැයි සමහර ඒවාවලදී දැන් ආවර්ජනා සිතේදී තියෙන ඒ දුර්වල භාවය නිසා සම්පටිච්ඡන සිතේදී වෙනත් වස්තුවක් ඇසුරු කරපු සිතකින් ලැබෙන උත්පත්ති නිසා ආදී ලෙසට ප්‍රතිවිකලත්වය නිසා සමහර ස්ථානවල උපේක්ෂා වේදනා විතරක් හට ගන්නවා. සමහර ස්ථානවල එක එක කර්ම විපාක ආදී නිසා දුක් වේදනාව හට ගන්නවා. කෙලෙස් නිසා දෝමනස වේදනාව හට ගන්නවා. එහෙම වුණා කියලා කිසිදු ස්ථානයක් නැහැ දුක් වේදනාව විතරක් හටගත යුතු. ඒ ස්ථාන හැම ස්ථානයකම සුඛ වේදනාවේ හට ගැනීම ඉඩ තියෙනවා. ඒ නිසා හැම චිත්තුප්පාදයක්ම මතක තියාගන්න. හැම චිත්තුප්පාදයක්ම සකස් වෙලා තියෙන්නේ සංසාර ප්‍රවෘත්ති දිග්ගස්සන අර්ථයෙන්. ඒ නිසා වේදනාව කියන එක හැම චිත්තුප්පාදයකම අනිවාර්යයෙන්ම පහළ වෙන ධර්මයක්. අපි අවසන් කරමු 4:90. ඒක තා පොඩි කරුණක් තියෙන්නේ. වේදනාව කියලා අරමුණ රසයේ විඳින ගමනේ අරමුණේ ආරම්මන රසයේ විඳීම මෙතෙක් නොදැන තිබුණු ආරම්මන රසයේ සම්ප්‍රයුක්ත ධර්ම වලට සහ සම්මුති වශයෙන් පුද්ගලයාට ප්‍රකට කිරීමක් ලෙස පරමත්ත දීපනේ දක්වලා ඇත. හරිනේ අවිදිතං වා ආරම්මන රසං විදිතං පාකටං කරොති. හේතුව මොකද්ද? මේ අරමුණයි චිත්තුප්පාදයයි දෙකක් මේ චිත්තුප්පාදයේ නාම ධර්ම ටික. අරමුණ කියන්නේ එකෙන් දැනගන්න දෙයක්. අතන මොන දේ තිබුණත් නාම ධර්මයට මේක සංවේදී වෙන්න එපයි. නාම ධර්ම ඇතුළට මේක එන්න එපයි. ඒ කියන්නේ උදාහරණයකට මේ චිත්තුප්පාදේ යන්නේ. දැන් මේක ඇතුළට මේක ගැන දැනගන්න එපයි. තොරතුරු එන්න එපයි. මේ නාම ධර්ම වලට. දැන ගැනීම, හඳුනා ගැනීම, ඒ වගේ විඳීම. ඒ නිසා ආරම්මන රසය එකක්. අරමුණ විඳීම තව එකක්. ඒ විඳීම තිබුණ නිසා තමයි චිත්තුප්පාදයට මේ ආරම්මන රසය දැනුනේ. ඒ නිසා වේදනාවෙන් කරන්නේ සංගවුණු ආරම්මන රසය ප්‍රකට දැන ගැනීමක්. ස්පර්ශයෙන් එක මතු කළ දින බෑත්ත. ඒක දැනගත්තේ සම්මුති වශයෙන් පුද්ගලයාට දැනුනේ. චිත්තුප්පාදයට ඒක දැනුනේ මේ වේදනාව නිසා. ඒ නිසා වේදනාව තව විදිහට ගත්තොත් සංගවිච්ච ආරම්මන රසයක් ප්‍රකටව දැනගන්න සත්‍යය දැනගන්න මාර්ගය තමයි මේ වේදනාව. ඒ නිසා වේදනාව පිළිබඳ තව නිර්වචනයක් තමයි අරමුණු රස විඳීම වගේම සංගවුණු අප්‍රකට ආරම්මන රසය චිත්තුප්පාදයට හෝ සම්මුති වශයෙන් පුද්ගලයාට ප්‍රකට කරන ලබා දෙන ධර්මයක් වේදනාව කියලා තව නිර්වචනයක් තේරවාදය ඇතුලේ තියෙනවා. ඒ නිසා තේරවාද තමයි වේදනාවේ ලක්ෂණ ගැන අපි කතා කරපු එක. හෙට දවසේදී කෘත්‍ය රසය ගැන කෘත්‍ය රසයයි වේදනාවේ ලක්ෂණය සමානව තමයි තියෙන්නේ. ඊට පස්සේ පච්චුපට්ඨානට එනවා. පච්චුපට්ඨානය අපි විස්තර කරන්න ඕනේ වේදනාවේ ඉන්ද්‍රිය භේදයේ යටතේ. ඒක තවත් ලස්සන දීර්ඝ මාතෘකාවක් වෙයි. ඒකේ ගොඩාක් දාර්ශනික පැතිකඩ කතා කරන්න වෙනවා. අස්සාද ආදීනව කියන මාතෘකාව ගැන කතා කරන්න වෙනවා. ඒක බොහෝ දුරට විදර්ශනා භාවනාවට බොහෝ උපකාර වෙනවා. මේ මාතෘකාව. මොකද ආස්වාදය ක්‍රම දෙකකට තේරවාදී විස්තර කරලා තිනවා. වස්තුවක් තුළ තියෙන සුඛ වේදනාවට හිතකර ප්‍රත්‍ය ශක්තිය ලෙසත් ඒ අරමුණු කරගෙන වේදනාවේ පහළ වීම කියන ක්‍රම දෙකට තමයි තේරවාදී ඒක අර්ථකථනය කරලා තියෙන්නේ. අපි ඒක හෙට දවසේදී වේදනාවේ පච්චුපට්ඨාන ලෙස කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අද දවසේදී අපි තා වැදගත් මාතෘකා ටිකක් කතා කරා. වේදනාව හඳුනාගත්තා. වේදනාව කියන්නේ මොකක්ද? අරමුණු රසයේ විඳීම, ස්පර්ශයෙන් මතු කරලා දීපු අරමුණු රසයේ විඳීම, ආරම්මන රසයේ ભેද ටිකක් අපි කතා කරා. ආරම්මන රසය සම්බන්ධයෙන් ભેද ඒ තැන්වල තියෙන ක්‍රම අපි කතා කරන්නට ලැබුණා. ඊට පස්සේ ඒ ආරම්මන රසය අරමුණ සතු ගුණාංගයක් ලෙස අපි කතා කරා. ඊළඟට ඒ ආරම්මන රසය විඳින වේදනාව වර්ගීකරණයට ලක් කරා.
ඊළඟට අපි කතා කරා ඇයි මේ වේදනාව අනිවාර්යයෙන්ම සර්වචිත්ත සාධාරණ චෛසිකයක් බවට පත් වෙලා තියෙන්නේ. හේතුව සංසාරයේ දිග්ගැස්සන විදිහටයි හැදිලා තියෙන්නේ. ඒ දිග්ගැස්සන්න හේතුව තෘෂ්ණාව. ඒ තෘෂ්ණාව පවතින්නට නම් මොකක් හරි තියෙන්නට ඕනේ. ඒ තියෙන්නේ වේදනාව. සුඛ වේදනාව තමයි නියම ආහාරය. නැත්නම් සුඛ වේදනාව කෙරෙහි අපේක්ෂාව. එකෙන් සියල්ල කතා කරන්නේ වෙයි භවය ගැන. අපි තවත් ඒ වගේ මාතෘකා ඒ පාඩම් වලදී දීර්ඝව කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හිතනවා ලක්ෂණයේ සම්බන්ධයෙන් අරමුණ රස දැනගන්න බව අරමුණ පුද්ගලයාට ප්‍රකට කරන බව තමයි මේ වේදනාව කියලා අපි තේරුම් ගත්තේ. ඒ නිසා මම පාඩම අවසන් කරනවා ප්‍රශ්න අහන්න අවස්ථාව ලබා දෙන්න. අවසරයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි මහත්තයා. තෙරුවන් සරණයි. පළමුව කොටම වහන්සේ අපිට සුඛ වේදනා රාශියක් අද ලබා දුන්නා. වහන්සේ ලැබීමෙන් දකින්න ලැබීමෙන් අසන්න ලැබීමෙන් ඒ ගන්නපු කාරණාවල ඒ සුඛ වේදනා රාශියක් දකින්න ඒකම පිට ලොකු පිනක් කියලා. මගේ ප්‍රශ්නේ තියෙන්නේ ඔබ වහන්සේ අර වේදනාව නෙවෙයි උපදින තැන් පහක් ගැන කතා කරා. 10ක්. ඒ කියන්නේ චිත්ත වීතියේ ආවර්ජන ඊට පස්සේ ద్వාරසිත ඊළඟට සම්පටිච්ඡන සම්තිරණ සම්පටිච්ඡන පොත්තප්පන ඒ කොටස. එතකොට දැන් මගේ ප්‍රශ්නේ තියෙන්නේ වේදනාව කියන එක මුල් ద్వාරසිතේදීම හට ගන්නවා කියන එක තමයි වහන්සේ විස්තර කරේ. ඒක අපි විවාදයක් නැහැ. නමුත් ඒක සුඛ වේදනාවක්ද දුක වේදනාවක්ද කියන එක දැනගන්නේ අර සම්පටිච්ඡන සම්තිරණ වලදී තියෙන ප්‍රශ්නේ තමයි මට තියෙන්නේ. මොකද වේදනාව හැම ආරම්භන රසයකම වේදනාව කියන එක අන්තර්ගතව හරි. නමුත් හොඳද නරකද කියන එක පසුව ගන්න තීරණයක් කියන එක පසුව සිතකින් චිත්ත උපාදයෙන් වෙන දෙයක් කියලා මට නිකන් හැඟීමක් ලැබිලා තියෙනවා. ඉතින් මම ඒක හරිද කියලා දැනගන්න තමයි ඔබ වහන්සේගෙන් ඒක ප්‍රශ්න කළේ. මොකද ඊට පස්සේ ඒකට දෙන උත්තරය යනකොට තවත් ප්‍රශ්න දෙකක් තියෙනවා. හොඳයි තෙරුවන් සරණයි ශ්‍රී මහත්මයා. මේ මෙහෙමයි. එතන දැන් ස්ථාන 10ක් ගැන අපි කතා කරා. හැම ආරම්මන රසයකම වේදනාවක් වෙනව නෙවෙයි කියන්නේ හැම චිත්තුප්පාදයකම වේදනාවක් හට ගන්නවා ආරම්මන රසය දැනගැනීමෙන්. එහෙම තමයි වාක්‍ය හරියට හැදෙන්න ඕනේ. මම හිතනවා ඔබතුමා ඒක අදහස් කරේ කියලා. ඉතින් එතනදී මතක තියාගන්න මොන සිතක වුණත් මේ සබ්ජෙක්ටිව් එක්ස්පීරියන්ස් එකක් කියලා අපි කතා කරා දැනගන්න බව, දැනෙන බව. ඒක තියෙනවා. එතකොට අර ద్వාර සිත්වල පවා ඒ සංවේදනාව තියෙනවා. දැන් අපි ගත්තොත් උදාහරණයකට මම ගත්තොත් නිකන් හිතන්න සම්පටිච්ඡනයට යන්නේ නැතුව චිත්තසංතානේ ලොක් කරා කියලා හිතන්නකෝ. ద్వාර සිතේ හටගත්තා. ඒක නිරුද්ධ වෙනකොට ලොක් නතර වුණොත් එහෙම මේක පෝස් කරොත් සත්වයාට වේදනාවක් හෝ සංවේදනාවක් දැනුණද නැද්ද කියලා ඇහුවොත් මොකද හිතන්නේ? දැනিলা තියෙනවා. සත්වයාට ඒක දැනিলা තියෙනවා. ඒක ගැන ගැඹුරු විශ්ලේෂණයක් තවත් හොඳින් දැන ගැනීමක්. නැවත නැවත ඒක ප්‍රකට කරලා දැන ගැනීමක්. ඒක පිළිබඳව මොනවා හරි ගැඹුරු අදහසක් පහළ වෙන්නේ පසුපසු සිත් වලින්. ద్వාරසිතෙන් ගැඹුරෙන් දැනගත්තේ නැති වුණාට ගැඹුරු අවබෝධයක් නැති වුණාට ඒ එක්ස්පීරියන්ස් එක වින්දනය දැනීම කියන එක ඒකෙත් තියෙනවා. ඒකත් ප්‍රත්‍යදායක වෙනවා. මේ සමස්තයක් ලෙසෙන් මුළු ප්‍රවාහයේම චිත්ත වීති ගොඩම දායක වෙලා තිනවා අපේ තෘෂ්ණාවේ හට ගැනීමට. ඒ නිසා ඒ ඔබතුමාගෙන් ආපු ප්‍රශ්න තමයි ඒක හොඳද නරකද කියලා දැනගන්න ඒක දාර්ශනික ප්‍රශ්නයක් නේ. ඒ කියන්නේ දාර්ශනික කියන්නේ ඒක ගැන තියෙන අදහසක්. මේක හොඳද නරකද? මේක සම්බන්ධයෙන් මම කටයුතු කළ යුත්තේ කෙසේද? සහ ඒක තව ක්ලියර් වෙනවා. ක්ලැරිටිය. ඒවා තමයි මේ පසුපසු සිත් වලින් සිද්ධ වෙලා තියෙන්නේ. එහෙම නැතුව අර සිතෙහි සංවේදනාවක් නැතුව නෙමෙයි තියෙනවා. බැරි වෙලා හරි චිත්ත ප්‍රවාහය නතර වුණා නම් එතනින් ඒ වෙලාවේ උට ඒ සංවේදනාව ඒ වෙලාවේ දැනෙනවා. ඒක නැවත සිහි කරන්න පුළුවන් ද බැරිද කියන එක වෙනම එකක්. ඒ වෙලාවේ ඔහු ඒකට සංවේදීව. ඔහු කියලා කියන්නේ ඒ වෙලාවේ පුද්ගලයෙක් නැහැනේ තියෙන සිතක්නේ. ඒ සිත ආරම්මන රසය දැනගත්තා. විඳගත්තා. එතකොට අපි මේ ඔක්කොම එකතු කරලා තමයි පුද්ගලයා කියන අදහස ගොඩනගාගෙන තියෙන්නේ. පුද්ගලයා කියලා වෙනම අදහසක් නැහැ. ඒ නිසා පුද්ගලයා ගොඩනගෙන තියෙන චිත්ත සම්තතිය අරමුණු කර පදනම් කරගෙන නම් ඒ සංවේදනාවක් ඒ
මේකට දායක වෙලා තියෙන පුද්ගලයා. හාමුදුරනේ මම ඔබ වහන්සේ කියපු ඒ විස්තරයේ ඒ විදිහටම තමයි තේරුම් ගත්තේ. මගේ වචන වලින් ඒක නොකියුණා නම් මට සමාව වෙන්න. හරි. ඒ විදිහට තමයි තේරුම් ගත්තේ. ద్వාර සිතෙන් ඒ වේදනාව ගන්නවා කියන එක කිසිම ගැටලුවක් නැහැ. හරි. නමුත් ඒක සුඛද දුක්ඛද එහෙම නැත්නම් අදුක්ඛම සුඛද එහෙම නැත්නම් සෝමනස්සද දෝමනස්සද ආදි වශයෙන් වේදනාව 108 ආකාරයකට බෙදලා පෙන්නනවා රේරුකාණේ හාමුදුරුවෝ. ඒ අර එක සූත්‍රයක තියෙනවා එහෙම. ඔව්. ඒ විදිහට යන්නේ ඊට පස්සේ සිත් වලින් ඒ වේදනාව සම්බන්ධයෙන් තවත් සිත් ඇතිවීමේදී වෙනත් චෛතසික හා මිශ්‍ර වීමෙන්ද එහෙම නැත්නම් වේදනා චෛතසිකේම ඒ විදිහට හරවල ගන්නවද? මේ විදිහව හරවල ගන්නවා දැන්. ඒ කියන්නේ ඔය දෙපස් විඥානයේ තියෙන වේදනාවත් ద్వාර සිත් වල ඔය ద్వාර කියලා කිය ඔය දෙපස් විඥානයේ තියෙන වේදනාවත් ඔය 108 එකකට ගොඩකට වැටෙනවා මහත්තයා. 108 තියෙනවනේ. එතකොට ඒකෙන් එකකට වැටෙනවා මේකත් 108 ඇතුළට. ඒ නිසා 108 කියන එක අපි කතා කරන්නේ ඒකෙන් පස්සේ නෙවෙයි. වේදනාව 108 වද අරුම් වෙනවා. මොකකාරී පහළ වෙන වේදනාව මේ 108 කොටරේ ෆිට වෙනවා. එතකොට ස්වාමීන් වහන්සේ තුන්වෙනි ප්‍රශ්නේ තමයි දැන් අපි සතිපට්ඨානයේ වඩනකොට අරමුණක් ගැනීමේදී ඇලීමක් ගැටීමක් නොමැතිව ඒ අරමුණ ගන්න යොමු කරන්න කියලා කියනවා. ඒ අවස්ථාවේදී අපේ බලපෑම ඒ වීර්යය නිසා ශ්‍රද්ධාවත් වීර්යයත් නිසා බලපෑම ඇති වෙන්නේ මොන අවස්ථාවේදී කියන එක තමයි ප්‍රධාන ප්‍රශ්නයක්. ඒක මම දන්න හරියටම පින් පොයින්ට් කරලා කියන්න අමාරුයි. ඒක වෙන්නේ ඔය ක්‍රියාවලියත් එක්ක අපි කොහොමද පෙන්වන්නේ? මොකද වේදනාව කියන එක ඊටාම වැදගත් නිසා තමයි වේදනානුපස්සනාව කියලා වෙනම අනුපස්සනාවකුත් තියෙන්නේ. ඒක දැන් මොකද්ද ඒ දැනගන්න ඕනේ. කියන්නේ ඒක සතිපට්ඨානේ වඩනකොට මොකක් හරි ප්‍රශ්නයක් එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒ උත්සාහය නිසා ඒ సంతානිය තුලින් එන ශ්‍රද්ධාව සහ වීර්ය නිසා ඒක සිද්ධ වෙන්නේ කොයි අවස්ථාවේදී? නොඇලී නොගැටී ඉන්න එකද? එහෙමයි ස්වාමීන්. අවිජ්ජා විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්සං. ඒ කියන්නේ අවිද්‍යාව සහ දෝමනස්සය කියන එක යටපත් කිරීමක් ගැනනේ කියන්නේ. අවිද්‍යාව සහ දෝමනස්සයට යන්නේ නැතුව අරමුණු ගන්නවා කියත් එක විස්තර කරත හැකි. ඔය කියන්නේ අවිද්‍යාව සහ දෝමනස්සය හටගන්න නැතුව ඒවා යටපත් කරමින් භාවනා කරන්න කියන එක. ඒතර අරමුණක තියෙන අනිත්‍ය ලක්ෂණය, දුක්ඛ ලක්ෂණය, අනාත්ම ලක්ෂණය තේරුම් ගන්නකොට ඒක සම්බන්ධයෙන් අවිජ්ජාව, නැත්නම් ලෝභය, අවිජ්ජාව කියලා කියන අර අන්සතු දේවල් ලබා ගන්න ලෝභය නෙමෙයි මේ ඇලීම සහ අකමැති ව්‍යාපාදයේ කියන දෙක හටගන්න. ඒක තදංග වශයෙන් යටපත් වෙනවා විදර්ශනාවේදී. කායानुපස්සනාවක් වගේ ගන්න වඩන්නේ විස්කම්මන වශයෙන් යටපත් වීම තියෙනවා සතිපට්ඨානෙදී. සතිපට්ඨානේ විදර්ශනා විතරක් නෙවෙයි තියෙන්නේ. සතිපට්ඨානේ සමතේ තියෙනවා. තතර සතිපට්ඨානේ. එතකොට ඊට පස්සේ මාර්ග අවස්ථාවේදී නම් ඒක සමුච්ඡේද වෙනවා. මේක තමයි විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්සං කියලා කියන්නේ. දුරු කිරීමක් ගැන. එතකොට ඒක දුරු වෙන්නේ කොහොමද කියලා අහුවොත් අරමුණ අනිත්‍ය ලෙස හෝ දුක්ඛ ලෙස හෝ අනාත්ම ලෙස බලනකොට ඉබේම මේ ප්‍රහාණය සිද්ධ වෙනවා. එහෙම නැතුව අපි අය අමුතුවෙන් මේ වෙර දරන්න ඕනේ නැහැ. නොඇලී නොගැටී මේක ගන්නවා කියන එකට. මේකේ තියෙන අනිත්‍ය ලක්ෂණය බලනකොට, දුක්ඛ ලක්ෂණය බලනකොට, අනාත්ම ලක්ෂණය බලනකොට, නිස්සත්ත්‍ය නිජ්ජීව බව බලනකොට, මේක ධාතු ස්වභාවයක් ලෙස බලනකොට අමුතුවෙන්ම උත්සාහ ගන්න ඕනේ කෙලිම මේ දෙක යටපත් වෙලා ඒ දෙකට ඉඩ හම් වෙන්නේ නැති වෙනවා. බොහොම පින් ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ කරපු විස්තරයට ඔබ වහන්සේට නිරෝගී භාවය ලැබිච්ච එක ගැන පිටා සන්තෝෂ වෙනවා. එසේ දුක් නිරෝගීව තවදුරටත් කාලයක් අපිට මෙහෙම කරන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපි කරලා තියෙන සියලු කුසල කර්ම අවබෝධ නිසා ඔබ වහන්සේ බලාපොරොත්තු වන බෝධියකින් බලාපොරොත්තු වන ආකාරයේ විමෝක්ෂය ලබා ගන්නවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ දෙක තමයි. ඒකේ නේද? ඒතකොට සාන්නස කෙනෙක් පැහැදිලි කරනවා බොහොම පිං එකට අවිජ්ජා ව්‍යාපාද කියලා කියනකොට ඒක කාමච්ඡන්දය ව්‍යාපාදේ විතරක් නෙවෙයි නීවරණ පහම එතන යටපත් වීම අපේක්ෂා කරනවා කියලා සතිපට්ඨාන අටුවාවේ තියෙනවා. ඒ නිසා තීන මිද්ද උද්ධච්ච කුක්කුච විචිකිච්ඡා කියන ඒවාත් එතන අතුලත් වෙනවා. ඒ නිසා මේ නීවරණ යටපත් කිරීමක් ගැනයි කියන්නේ. නීවරණ යටපත් කරන්න තියෙන්නේ අපිට ධර්මයේ ඇති හැටියෙන් දකින්නකොට නීවරණ ඉබේම යටපත් වෙලා යනවා. තේරුවන් සන්නමයි. ඔබ වහන්සේගෙන් අවසාන ටිකේදී කියුණා ලෝකෝත්තර සිත්වලක් වේදනාවක් තියෙනවනේ. එතකොට ඒ වේදනාව තෘෂ්ණාවට ප්‍රත්‍ය වෙනවා කියන කතාව කියුණා. එතකොට
ප්‍රත්‍ය වෙන්න කියන්නේ මෙහෙමයි. ඒකත් අපේ ප්‍රාර්ථනාවට උපකාර. මොකද ඡන්දයට කැමැත්තක් ඇති වෙන එක සම්බන්ධයි. ඒක ඡන්දයක් ඇති. තෘෂ්ණාවක් නෙවෙයි. ඡන්දයක් ඇති වෙනවා. නැත්තම් සානන්දේක දැන් භවයට යනවා කියන කතාවෙදී ඔව් මෙහෙමයි. ලෝකෝත්තර ධර්ම කෙරෙහි තෘෂ්ණාව ඇති වෙන්න පුළුවන් සම්මුති වශයෙන්. ඒ කියන්නේ අපි හිතමුකෝ මාර්ගඵල නොලබූ කෙනෙක් බලාපොරොත්තු වෙනවා මම දවසක මාර්ගඵල ලබම්මා. නිවනට පත්වම්මා. දැන් අපිට නිවන ගැන හිතද්දී ආසාවක් එන්නේ නැද්ද? අවංකව හිත. සමහරට එනවනේ ආසාවක් නේ. එතකොට මේ සැබවින්ම නිවන අරමුණු කරලාද නෑනේ. නිවන නැවති සංකල්පය. ඒක නිවන නැවති ප්‍රඥප්තිය අපිට අරමුණු වෙන්නේ. සම්මුතියක්. උසස් ධර්මවල සම්මුතියත් අතිශයින් ප්‍රණීතයි. ඒ නිසා සම්මුති වශයෙන් මාර්ගඵල නිර්වාණ කෙරෙහි කැමැත්තක් ඇති වෙන්න පුළුවන් තෘෂ්ණාව. නමුත් ලෝකෝත්තර වශයෙන් ඒක දැකපු කෙනාට කවදාවත් අත්දැකපු කෙනාට ඒක සම්බන්ධයෙන් තෘෂ්ණාව හටගන්නේ නැහැ. ඒතර ඒකේ වේදනාවක් ඇති වෙන්න හේතුව කියලා අහුවොත් ඉතින් චිත්ත ප්‍රවාහයේම වේදනාව සහිතවන හටගෙන තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒකත් ඒ චිත්ත ප්‍රවාහයේම හටගන්න තවත් විශේෂ සිතක් ඒක එරෙහි වෙන සිතක්. නමුත් ඒකේ වේදනාව තියෙනවා. ඒකේ වේදනාව තිබීම නිසා ආරයන් වහන්සේ ලොකු සහනයක් තියෙනවා, සැපයක් ලැබෙනවා. ඒකත් සංකතයි. ඉතින් ඒ නිසා අර විශේෂයෙන් අපි කතා කරේ ඉතිරි සියලු සිත්වල වේදනාව තියෙන හේතුව තමයි සසර දිග්ගැස්සෙන්න වේදනාව අවශ්‍ය වීම. තෙරුවන් සරණයි. සහ ඒක ස්ථාන වශයෙන් තේරුම් ගත්තම හැම ස්ථානයකම වේදනාව හට ගන්නවා. එතකොට ජවන ස්ථානයේ තමයි ලෝකෝත්තර සිත් පහළ වෙන්නේ. ඒකෙත් වේදනාව හට ගන්නවා. අවසරයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ මේ අභිධම්මත් සංග්‍රහ කියන පොතක ඒක මේ බෝධි ස්වාමීන් වහන්සේ බික්කු බෝධි කියන ස්වාමීන් වහන්සේ පොත comprehensive manual of අභිධම්ම නේද? ඔව් ඒකේ තියෙනවා ස්වාමීන් වහන්සේ මේ මම සිංහලෙන් කියනවා මේ වේදනාවේ කිට්ටුම හේතුව පස්සද්ධියයි කියලා. Its proximate cause is tranquility. This is about pleasurable feeling නේද? pleasure. ඒක සුඛ වේදනාවට විශේෂයෙන්ම මාර්ග මේ කුසල පැත්තේ තියෙන සුඛ වේදනාවට. එතන වේදනාව ගැන කියනකොට මොන වේදනාවටද කියලා බලන්න ඕනේ අපි බෙදලා. එතකොට ඔක මේ සෝමනස්ස වේදනාවට විශේෂයෙන්ම භාවනාදී කරනකොට පහළ වෙන එකට තමයි ඔය පස්සද්ධිය ආසන්න කාරණාව කියලා කියන්නේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. බොහොම අර්ථවත් දේශනාවක් ස්වාමීන් වහන්සේට ඒ සඳහා ඒ වගේ අර්ථවත් දේශනා කිරීමෙන් අපි බොහෝ දෙනෙක් දැනුවත් කිරීමෙන් එතුවන පින ඔබ වහන්සේට ඒකාන්තයෙන් ලැබෙන අප දුන්නා ලැබේවා. දෙවෙනි මගේ ප්‍රශ්නේ ස්වාමීන් වහන්සේ පොඩි එකක්. දැන් අපිට චක්ඛුපේක්ෂා සහිත කුසල විපාක චක්ඛු විඥානය අකුසල විපාක චක්ඛු විඥානය දෙකක් තියෙනවානේ. එතකොට අපිට අරමුණු රසය නිසාද අපිට ඒ වෙලාවේ නැත්නම් පංචද්වාර වර්ධන සිතේ බලපෑමක් උඩද නැත්නම් අරමුණේ රසය නිසාද මේ දෙක පහළ වෙන්නේ එකක්. ඒ කියන්නේ අරමුණ දැක්කහම එක්ක චක්කු විඥාන කුසල විපාක වෙනවා නැත්නම් අකුසල විපාක වෙනවා. ඔව් ආරම්මන රසය නිසා තමයි ඒක. ආරම්මන රසය ඉෂ්ට නම් කුසල විපාක අනිෂ්ට නම් අකුසල විපාක. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. ඉන්නේ වැඩසටහන දිගටම කරන්න උත්සාහයක් කරනවා. මගේ ප්‍රශ්නය දැන් සෝවාන් මුස්ලිමයා දැන් අරමුණේ රසයට ඇලෙනවා ස්වාමීන් වහන්සේ ඇලීම තියෙන නිසා. ඔව්. අනාගාමීන් උතරෙනවා. එතකොට ස්වාමීන් වහන්සේ දැන් ඒ තරම්ම ධර්මය දැකපු උත්තමයන් වහන්සේලා ඒ ධර්මවලට ඇලීමට ප්‍රධානම හේතු වශයෙන් දක්වන්නේ කොහොමද ස්වාමීන් වහන්සේ?
ඒ අනාගාමී ඇතනන් වහන්සේ කියන්නේ උපරිමයට ළඟ උත්තමයන් වහන්සේ නමක්නේ. එතකොට ඒ විදර්ශනා ප්‍රඥාවේ ඒ තරමට ගිය තනන් වහන්සේ පවා ඒ අරමුණේ රසයට ඒ තරමට ඇලීම සහ එම වේදනාවට ඇති කැමැත්ත ධර්මයේ දැක්වෙන්නේ කොහොමද සයනසේ ඊට හේතු වශයෙන් ප්‍රධාන වශයෙන් අවිද්‍යාව. ඉතින් අවිද්‍යාව දුර වෙලා නැතිනම් ඇලීම හට ගන්නවා. අනිත් එක තමයි ආරමුණු වල තියෙන ආකර්ෂණීය බව. මේ අරමුණු අතිශයින්ම ආකර්ෂණයට සුදුසු ලෙස තියෙන්නේ. ඒක අපි හෙට කතා කරනවා. ආස්වාදයේ කියලා කියනවා. අරමුණේ තියෙන ආකර්ෂණ සුදුසු බයකට ප්‍රත්‍යශක්තිය. ආරම්මන උපනිශ්‍රේ ආරම්මන අධිපති ආදී වූ ප්‍රත්‍යශක්ති නිසා ඒ කියන්නේ අරමුණේ තියෙන ආකර්ෂණීය බවක්, ඇද ගන්න බවක්, ලෝභයට හිත බවක්, ලෝභනීය බවක්. ඒක ප්‍රධානම හේතුව. ඒක නම්බර 1. ඒකයි මම ඉතින් පන්තියේ ඇහුවේ බැරි වෙලා හරි මේ අරමුණු එකක්වත් ඉෂ්ට වුණේ නැතිනම්. අනිෂ්ට වුණා නම් නැත්නම් සුඛ වේදනාවක් තිබුණේ නැතිනම්. මේක ලොකු ප්‍රශ්නයක් අපි ඉන්නේ. එහෙනම් මේක ප්‍රශ්නයක් කියන්නේ සසරක් කියලා එකක් නැති වෙයි. දිග්ගැස්සෙන්නේ නැති වෙයි. ඒ නිසා මේක පළවෙනි එක අරමුණේ තියෙන ආකර්ෂණීය බව. අනිත් එක උන්වහන්සේලා විදර්ශනාවට කොච්චර ලං වෙලා හිටියත් අවිද්‍යාව දුරු වෙලා නැහැනේ. අවිද්‍යාව දුරු නොවන තාක්කල් මේකට ඉඩ තියෙනවා. ලෝභයට ඉඩ තියෙනවා. ලෝභයට අවකාශ තියෙනවා. ඉතින් ඒතකොට ප්‍රශ්න අහන්න පුළුවන්. එහෙනම් ඒක දුරු කරන්න ඒක තමයි. කෙලෙස් වල තියෙන ඝන ඇයි කෙනෙක් ඒතකොට අහන්න පුළුවන්. එහෙනම් ඔය නොකියා ප්‍රශ්නේ එන්නේ ඇයි අර කියන්නේ එකපාර මේක ඉවර කරන්නේ නැත්තේ? Why can't we finish this in one shot නේ? එතකොට ඇයි සෝවාන් වෙච්ච ගමන් මේක ඉවරුන්නේ නැත්තේ කියලා වගේ තැනකින් තමයි ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ. ඔබතුමාට ඒක තේරෙනවද දැන්? ඔබතුමාගේ ප්‍රශ්නේ මතුවෙන්නේ ඒ වගේ තැනකින්. හරිනේ. එතකොට ඒකට හේතුව තමයි මේ තරම් ප්‍රබලයි කෙලෙස්. කෙලෙස් කපන්න මේක 4 පාරක් මේකට පහර දෙන්න ඕනේ. මාර්ග 4ක් ඕනේ. ඒ කියන්නේ දරුණු අරටුවක් කපන්න ඕන නම් එක පරෝපහරෙන් කපන්න බෑ. 4 පාරක් ගහන්න ඕනේ මේක කැපෙන්නේ. ඒකට හේතුව කෙලෙස් ඒ තරම් ප්‍රබලයි. මහා බෝධිසත්වයෙක් පවා සාරාසංඛේය කල්පලක්ෂයක්, අටසංඛේය කල්පලක්ෂයක් පෙරම් පරපු මහා බෝධිසත්වයෙක් පවා මේක 4 පාරකින් තමයි කපන්නේ. ඒකට හේතුව තමයි කෙලෙස් ඝනයි බහලයි. ඊට පස්සේ කෙලෙස් ඝන බහල පෘතුග්ජනයාගේ අපි දැන් බලන්න පෘතුග්ජනාපේ කෙලෙස් හරි ප්‍රබලයි. ඒ නිසා අපි වඩන විදර්ශනාවත් තියුණු නැහැ. ඒ නිසා සෝවාන් ඒ තියුණු නොතියුණු විදර්ශනාව නිසා හටගන්න මාර්ගයත් මොටයි. මොටයි කියන්නේ ඉහළ මාර්ග වලට සාපේක්ෂව. එතකොට මේකත් ඝනයි මේකත් ශක්තිමත් නැහැ. ඒ නිසා පහර වදිනවා යම් ප්‍රමාණයක් කැපෙනවා. දැන් කෙලස් ගොඩක් අඩුයි කොටසක් අඩුයි දෙවනි විදර්ශනා වාරයේදී. ඒ කියන්නේ සෝවාන් කෙනා සකදාගාමි වෙන්න යනකොට කෙලස් වල බලපෑම අඩු නිසා විදර්ශනාවත් තියුණුයි. දැන් කෙලසුත් දුර්වලයි. විශේෂයෙන් සක්කාය දිට්ඨිය නැති නිසා. හොඳම වදින සක්කාය දිට්ඨිය තමයි මේකේ අරටුව. අවිද්‍යාව තමයි මේක අරටුව. දැන් උදාහරණයකට අහන්න පුළුවන් කෙනෙක් ඇයි ස්වාමින් වහන්සේ සෝවාන් නාරයන් වහන්සේ කෙනෙක් අනිවාර්යෙන් 7න් ඉවර කරන්න කියලා හොත් කෙනෙක්. ඇයි මේක දිග්ගැස්සෙන්නේ නැත්තේ? සක්කාය දිට්ඨිය නැති නිසා. ආත්ම සංඥාව නැති නිසා. ආත්ම සංඥාව නැතිනම් මේක යන්නේක ඒක ෆුවල් එක නැහැ යන්න හිතෙන්නේ අර්ජ් එක නැහැ. නිකන් ඔය අපි ඉන්දුනීසියාවේදී නිකන් ප්‍රශ්නයක් ඇහුවා. ඒක හයිපොතටිකල් ප්‍රශ්නයක්. මම උදාහරණයකට බැරි වෙලා හරි මේකේ මේ සංසාරේ ආත්මයක් තිබුණා නම් ඔබ සසරින් ගැලවෙන්න පතනවද? ඒක අපෙන් අහගන්න ඕන ප්‍රශ්නයක්. බැරි වෙලා හරි ආත්මයක් තිබුණා නම්. ඒතර ගොඩක් අය කිව්වා ඉතින් නැහැ එහෙම අවශ්‍ය නැහැ. ඉතින් මේක එහෙනම් මොකක් හරි දුක තිබ්බ එක හරි මොනවා හරි වංගු දලා බේරි මේකේ ඉන්න පුළුවන් අපිට. මේක එහෙනම් it makes sense. එතකොට ආත්මයක් නැතුව බොරුවට හිතාගෙන මේක නෑ. හැබැයි මේ බොරුව ගැලවිච්ච දවසට ආත්මයක් නැහැ කියලා ප්‍රත්‍යක්ෂ දවසට මේකේ දිගටම යන්න බෑ. ඒ නිසා සෝවන් වුණාට පස්සේ කෙලස් තුනී වෙලා. ඒ නිසා විදර්ශනාව ටිකක් තියුණු වෙලා. එතකොට දෙවෙනි පහර වදින්නේ ඊට වඩා තියුණු පිහියකින් අඩු බල ඇති කෙලස් මුලුවකට. ඒක හොඳට වදිනවා. ඒකින් තවත් කෙලස් ටිකක් තුනී වෙනවා. තුන්වෙනි පාර ඊට වඩා තියුණු විදර්ශනාවකින් ඊට වඩා දුර්වල වෙච්ච කෙලස් වලට වදින්නේ. හතරවෙනි එක ඊටාම තියුණු විදර්ශනාවකින් ඉතිරි වෙච්ච කෙලස් ටිකට වදිනවා. පහර කැපිලා යනවා. ඒ නිසායි මහත්මයා සෝවාන් ආරයන් වහන්සේලාට ඒක අපි කියන්න ඕනේ ඒක මේ දැන් මං කියන අපිට එහෙම හිතන්න අයිතියක් නෑ. අපි මේ පල්ලෙහා මට්ටමේ ඉඳගෙන
බුදුවරයෙක් වගේ කෙනෙක් ඔය දිහා බැලුවොත් එහෙම හිතෙන්නේ අනුකම්පාවක්. අනේ මේ කෙනා තාම ඒ රට්ටමට දියුණු නැහැ. නිසා යාට තාම කෙලෙස් හට ගන්නවා ඒ සෝවන් නාරයන් වහන්සේට. අපිට තමයි හිතෙන්නේ මෙච්චර දියුණු වෙලත් මෙයාට කෙලෙස් හට ගන්නවා කියලා හිතනවා. අරයට උන්වහන්සේ ඉහළට ගියාට කෙනාට හිතෙන්නේ ඔව් තාම ඉතින් විදර්ශනාව දියුණු නැහැ මේ මිනිස්සයාගේ. මෙයාගේ කෙලෙස් ටික තාම තියෙනවා. ඒ නිසා මෙයාට කෙලෙස් හට ගන්න එක ස්වභාවයක්. තව ටිකක් ඉස්සරහට එන්න. දැන් අඩු වෙනවා. දැන් ඔන්න අන්තිම තැනට ආවා වගේ තැනක් තමයි එයාට ඉහළ ඉන්න කෙනාට පෙනෙන්නේ. පෘතුග්ජනයෙක් වශයෙන් අපිට දෙන්නේ අම්මේ අපිට මෙච්චර අමාරු විදර්ශනා වඩන්න මෙච්චර ඉහළට ගියන කෙනත් මේ කෙනවද අනේ මොකද්ද මේ කියලා විසිවිල්ලක් එන්නේ දෙපැත්තෙන් බලනකොට. ඕක තමයි සෛද්ධාන්තිකව මට දෙන්න තියෙන උත්තරේ. බොම් පින්සනස ඒකටම සම්බන්ධයෙන් තව කෙටියෙන් ප්‍රශ්නයක් අහන්න සනස දැන් අපි සතිපට්ඨානය වඩනවා හරි විදර්ශනාව පුරුදු කරනවා හරි දැන් නැවත පුරුදු කර ආයේ මඩේ දානවා වගේ වැඩක් වෙනවා ස්වාමීන් වහන්සේ මේ කෙලෙස් වලට යට වීම නිසා විශේෂයෙන්ම ඊයේ වශයෙන් ප්‍රතිපදාව තරම් සාර්ථකව කෙරෙන්නේ නැති නිසා එතකොට ස්වාමීන් වහන්සේ එතනදී දැන් අපි සැප වේදනාවට තියෙන ඇල්ම අපි දන්නවා සැප වේදනාවට ඇල්ම තියෙන බව නමුත් ඒක යටපත් කරන්න ගන්න උත්සාහය තුළ ඊ විදර්ශනාවේ සැපේකුත් තියෙනවා ස්වාමීන් වහන්සේ එතන විදර්ශනා කරනකොට විදර්ශනායේ සැපයක් තියෙනවා. ඉතින් එතකොට ස්වාමීන් වහන්සේ එතනත් ඇල්මකින් ක්‍රියාත්මක වීමක්ද වෙන්නේ. ඒක කමක් නැහැ. ඒක ඒ ඇල්ම නැති කරගන්න එපා. ඒ ඇල්ම තියාගන්න. ඒ ඇල්ම ඕනේ මුලදී. ඒ ඇල්මෙන් තමයි ඉදිරියට යන්නේ. තණ්හං නිස්සාය තණ්හං පජහති. තෘෂ්ණාව පදනම් කරගෙන තෘෂ්ණාව නැති කරනවා. ඒ නිසා විදර්ශනාවට භාවනාවට කැමැත්තක් තියෙනවා නම් පොඩි තෘෂ්ණාවක් තියෙනවා නම් කාට හරි අපිට බුදු වෙන්න, පසේ බුදු වෙන්න, අග්‍ර ශ්‍රාවක වෙන්න, මහා ශ්‍රාවක වෙන්න මොන හරි තනතුරක් පතන කැමැත්තක් තියෙනවා නම් ඒවා යටපත් කරගන්න එපා. ඒවා හොඳ ඒවට නෙත්තිය කියනවා කුසල තණ්හාව කියලා. නෙත්ති වචන කියනවා කුසල තණ්හා. මොකද අටුවා කියන එක කුසල නිසා නෙමෙයි. ඒකෙන් වෙන දේ යහපත් දෙයක්. ඒකෙන් යහපත් දෙයක් වෙන්නේ ජීවිතේට. සූත්‍රයේ කියනවා මානං නිස්සායනේ මානං නිස්සාය මානං පජහති. සමහර අය පව් කරන්නේ නැහැ මානෙ නිසා. මට ගැලපෙන්නේ නැහැ නිකන් මාන්නේ තියෙන්නේ මානේ. හැබැයි ඒක හොඳයි එක විදිහකට. හැබැයි ඒක දුරු නොකර නිවන් දැකීමක් නෑ ඒක වෙනම කතාවක්. ඒ නිසා ඉදිරියට යනකොට ඒක නැති කරන්න ඕනේ. මේ මුල් අවස්ථාවේ විදර්ශනාවේ සැපයට විදර්ශනා කරන්න කැමැත්ත ඒවා තියෙන එක සුදුසුයි. මොකද ඒව ඉදිරියට යනවා. අපි හරියට භාවනා ඉගෙන ගත්තම ඒවා යටපත් කරන්න ඕන තැනදී යටපත් කරගන්නවා. ඒවා මේ අනවශ්‍ය තැන්වලදී යටපත් කරන්න යන්න ඕනේ නෑ. බොහොම පින්සනස තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. කෙටි ප්‍රශ්නයක් අර අපි චක්කු විඥානයේ කියන තැන වගේ ඒ චක්කාදී ගත්තා. නැසමේ කුසල විපාක සහ අකුසල විපාක කියලා ඒ බෙදීම වෙන්නේම අරමුණේ තියෙන ඉෂ්ඨානික ගතිය නිසා කියලා හිතෙන මොකද අනිෂ්ඨ අරමුණ නම් අනිවාර්යයෙන්ම අකුසල විපාකයක් ලැබිය යුතුයි. චක්කු විඥානාදී වශයෙන් මොකද නැත්තම් කලින් කරන ලද කුසල කර්මයක් නම් කුසල විපාකයේ අනුව ඉෂ්ඨ ආරම්මණයක් ලැබිය යුතුයි කියලා. එතකොට ආරම්මණයම තියනවා ඒ ඉෂ්ඨ අනිෂ්ඨ ගතිය කියන එක ඒව දින පොඩ්ඩක් එහෙම තේරුම් ගන්න කියනවා ස්වාමීන් වහන්සේ. අනිත් එක තමයි මේ අර ස්වාමීන් වහන්සේ කිව්වා සූඛරයාගේ කතාව කියනකොට තේරුනේ අර විපල් එහෙම ලැබෙන වේදනාවෙන් පටන්ගෙන විපල්ලාස නිසා ඒවා අනිෂ්ඨ දේ ඉෂ්ඨයි කියලා ගැනීමක් වගේ ජවන් සිත්වලදී තියෙනවා කියලා. ඊටත් අමතරව අවසාන ප්‍රශ්නේ තමයි ස්වාමීන් වහන්සේ දැන් චක්කු සම්පස්ස ජා වේදනා සහ චක්කු සම්පස්ස පච්චය වේදනා කියලා ක්‍රම දෙකක විභාගයේ සඳහන් වෙනවා. එතකොට එතනදී මේ විදිහට හිතන්න ඕනද මොකද ඒක මාර්ග ඥානය දක්වාම පැතිරෙන බවකුත් පැහැදිලි කරලා තියෙනවා ස්වාමීන් වහන්සේ. ඒක සමහරට ඉස්සරහට කතා කරන කොටසක් වෙන්නත් ස්වාමීන් වහන්සේ නම් මතක් වෙච්ච ඉඳලා ඒ කාරණා ටික ගැන පොඩි විස්තරයක් කරන්න ස්වාමීන් වහන්සේ බොහොම පිළිතුරක්. හොඳයි තෙරුවන් සරණයි. දැන් මෙහෙමයි දැන් අපි හිතමුකෝ මේක ඇහැනම් මේක අරමුණ.
අරමුණේ ඉෂ්ඨානිෂ්ඨ භාවය උඩ තමයි විඥානයේ කුසල විපාක අකුසල විපාක දෙනවා කියන එක තීරණය වෙන්නේ. හැබැයි අරමුණ එළඹෙන්නේ පුද්ගලයාට කුසල අකුසල විපාක නිසාම නෙවෙයි. සමහර අරමුණු එළඹෙන්නේ අපේ කුසල විපාක නිසා, සමහර අරමුණු එළඹෙන්නේ අපේ අකුසල විපාක නිසා. ඒක හරි. හැබැයි සමහර අරමුණු එළඹෙන්නේ රැන්ඩම්. ඒක එතන තියෙන නිසා එළඹෙන්නේ. දැන් උදාහරණයකට අපි ගියා කියන්නකෝ මොනවද පන්සලකට යනවා බුදුන් වඳින්න. යනකොට ලස්සන රූපයක් තියෙනවා මොකද එල්ලලා. ඒ වගේ මහා කැත මොන හරි නැත්නම් දුර්ගන්ධයක් තියෙනවා සතෙක් මැරිලා. මේ දෙකම මගේ ඇහැට ගැටුනේ පෙර විපාකයක් නිසා නෙවෙයි. මම ඒ පාරේ ගියපු නිසා එක ගැටුනේ. ඒ යන්න තීරණය වුණේ කුසල අකුසල විපාක නිසා නෙවෙයි. මේ යෝනිසෝ මනසිකාරය නිසා පන්සල් යන්න හිතුවේ. එතකොට ඒ අරමුණු ඉෂ්ඨානිෂ්ඨ වලත් මගේ අකුසල විපාක කුසල විපාක නිසා නෙවෙයි. එතන උනේ කර්මයට අවකාශ ලැබීමක්. ඕනම කර්මයක් විපාක දෙන අවකාශ ලැබෙන්නට ඕනේ. ඒක අපි කරපු කුසල කර්ම අකුසල කර්ම අපේ సంతానගතව තියෙනවා. මොකද අවකාශ ලැබෙනවා කියලා කියන්නේ ඒකට හේතු සකස් වෙන විපාක දෙන්නේ. දැන් ලස්සන රූපේ දකිනකොට ලස්සන රූපය ඇහි ගැටීම කියන මේ සංසිද්ධිය නිසා పూర్ව කුසල කර්මයකට අවකාශ ලැබුණා විපාක දෙන්න. අන්න කුසල චක්කු විඥානයක් හටගත්තා. ඇයි ඉෂ්ඨාරම්මණයක් ඇහි ගැටිලා. අනිෂ්ඨ ගන්ධයක් නාසයේ ගැටිලා අන්න අකුසල විපාකයකට අවස්ථාව හම්බුණා. එහෙම නැතු ඒ ගන්ධය ඇවිල්ලා හැප්පුණේ අපේ විපාකයක් නිසාවත් මම මේ පාරේ ගියේ විපාකයක් නිසාවත් නෙවෙයි. ඒක ගැටුනේ ඇවිල්ලා සාමාන්‍ය ස්වභාවික සිද්ධියක් ලෙස. එතකොට පෙර කරපු අකුසල කර්මයකට අවකාශ හම්බුණා පහළ වෙන විපාක දෙන්න. ඔක තමයි පළවෙනි නිර්වචනය. දෙවෙනි එක ඇහුවේ මේ චක්කු සම්පස්සද අනිෂ්ඨාරමුණ ඉෂ්ඨාරමුණක් හැටියට ගන්නකොට අනිෂ්ඨාරමුණ ඉෂ්ඨාරමුණක් ලෙස ඉෂ්ඨාරමුණ අනිෂ්ඨාරමුණ ලෙස ගන්නකොට ඒක විපල්ලාස නිසා වෙන්නත් පුළුවන්. ඌරට වගේ වෙන සතෙක්. ඒක ඌරගේ එහෙමනම් විපල්ලාස වලට අතර ඒක භවයේම හැටියක්. ඒ භවයේ තියෙන ගතියක්. ඒක විපල්ලාසත් අපිට ගන්න පුළුවන් එතනදී. ඊට පස්සේ සමහර අවස්ථාවලදී විපල්ලාස වලට හොඳම උදාහරණය තමයි මිත්‍යා දෘෂ්ටිකයෝ බුදුරජාණන් වහන්සේ දැකලා අපහදින එක බුද්ධ රූපේට. ඒක සැබෑ මිත්‍යා විපල්ලාසයක් නිසා. දැන් උදාහරණයකට අපි හිතමුකෝ අර සමහර සත්තුන්ට සමහර කෑම විසයි නේද? ඒතර ඒක මේ භවයේ ප්‍රශ්නයක්. ඒ ශරීරයේ තියෙන දැන් උදාහරණයකට මෙහෙම හිතන්නකෝ. කොටන් රෙද්දක් කයට පුදුම සැහැල්ලුයි. ඉතින් අපිට ඒක ඉස්සරම්මන නිසා ගෑනෙනවා. හැබැයි ඒ රෙද්දම ඇහි ගෑවොත් එම ඉන්න බෑ දනවනේ. ඒතර ඒක විපල්ලාසයක් නිසා නෙවෙයි. ඒක ඒ ద్వාරවල තිබිච්ච ප්‍රශ්නයක්. ඒ වගේ සමහර සත්තුන්ට සමහර කෑම ප්‍රිය වීම කියන එකේ භවයේ තියෙන සංසිද්ධියකුත් එතන බලපාන. ඒ රූපේ සකස් වෙලා තියෙන හැටි ඒ සත්‍යයන්. ඊට පස්සේ තමාර දිලාවට මේ ආරම්මන ભેදය වෙනස් වෙනවා. ප්‍රඥාව නිසා. තා ඉහළ ලෙස දිනු කරපු ප්‍රඥාව ඇති අයට දිව්‍ය සමාන රූපය මධ්‍යස්ථ ලෙස ගන්නට පුළුවන්. අතිශයම පිළිකුල් රූපය ඉෂ්ට ලෙස ගන්නට පුළුවන්. ඒක ප්‍රඥා මහිමේ නිසා. සමහරලාට ඕක වෙනවා වයසට යනකොට. සමහරලාට දැකලා මර කියන්නේ නේ හැමදාම දකින කුකුලයි කර්මලේ වගේ කියලා දැකලම සමහරයන් ඒ කියන්නේ අර චක්‍රවර්ති රජුරවන්ට ඊටාම ඉහළ රූප පවා නිකන් ඒක ගානක් නැති වෙනවා. ඒ වගේ নানা හේතු තියෙනවා මේ අරමුණක් සැබෑ ඉෂ්ට අරමුණක් වෙන ක්‍රමයකටත් අනිෂ්ට අරමුණක් වෙන ක්‍රමයකටත් අරගන්නට. ඊට පස්සේ චක්කු සම්පස්සජා වේදනා කොම චක්කු විඥානයේ සමගම සහජාතව හටගන්න වේදනාව. චක්කු සම්පච්ච පස්සයා වේදනා කිය චක්කු සම්පච්ච පච්චයා නේ සම්පස්ස පච්චයා වේදනා කියන කෙනකොට ඒ නිසා හටගන්නේ වීතියේ සිට්ටික සමහරලාවට ඒ විඥානය ඒ වේදනාව පදනම් කරගෙන අරමුණු කරලා ඈත මතක් වෙනකොට රෝභය හට ගන්නකොට විදර්ශනා වඩනකොට ඒක විදර්ශනා කළ මාර්ගයේ උපදිනවනම් ඒ හැම තැනකදීම මේක බලපානවා. ඒ නිසා ඒ වේදනාව ප්‍රත්‍ය කරගෙන හටගන්න චක්කු සම්පච්ච පච්චය චක්කු ස්පර්ශය හේතු කරගෙන හටගන්න සියලු චිත්තුප්පාදයකට වැදගත් වෙනවා. චක්කු ස්පර්ශය සමග හටගන්න එය ඇසුරු කරන සහජාතාදී වශයෙන් හටගන්න එක චක්කු සම්පස්සජා වේදනා කියලා. බොහොම පිං ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. අවසන් කරනවා හෙට දවසේදී.
හෙට දවසේ නැවත පාඩම සිද්ධ කරනවා. ඉතින් රැස්පත් කරගන්න යෙදුනා වූ කුසල සම්භාරය අප සෑම දිනාටම තව තවත් ධර්මඥාන භාවනා ඥාන දියුණු කරගෙන නිවනින් සැනසෙන්නටම හේතු වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු. බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු. බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු. සාදු සාදු සාදු.